අයිබුවන් සුබ දවසක් ප්‍රාර්ථනා කරන මගේ ආදරණීය දූල පුතාල ඔක්කොටම ඉතින් අපේ වාණිජ පන්තියේ අද දවසෙත් ඔයගොල්ලෝ සියලු දෙනාම ඉතාමත්ම ගෞරවණීයව පිළිගන්නවා හරි ඉතින් අපි 11 ශ්‍රේණියේ පළවෙනි පාඩම වෙළඳාම හා උපකාරක සේවා කියන පාඩම සම්පූර්ණයෙන් අවසන් කරා දැන් අපිට කරන්න තියෙන්නේ දෙවෙනි පාඩම නමුත් මට ගොඩාක් දුරකට නැමතුම් WhatsApp messages ඒ වගේම YouTube එකේ comment විදියට ඉල්ලීම් ඇවිල්ලා තියෙනවා මෙන්න මේ 11 ශ්‍රේණියේ 4 වෙනි පාඩම එහෙම නැත්නම් ව්‍යාපාරික මූල්‍ය ප්‍රකාශන කියන පාඩම අනේ සර් කොහොම හරි මේක කරලා දෙන්න කියන ඉල්ලීම තිබ්බා. ඉතින් මට අවශ්‍ය විදියට පිළිවෙලට කරන් යනවාට වඩා මම හිතුවා ඔබගේ අවශ්‍යතාවය මත ඔබට අවශ්‍ය විදියට දැන් විභාගෙ ටිකක් කිට්ටු වෙන නිසා මේ පාඩම කරොත් හොඳයි කියලා. එහෙනම් ඔයගොල්ලෝගේ ඉල්ලීමට කන් දීමක් විදියට අරන් මම 11 ශ්‍රේණියේ 4 වෙනි පාඩම ව්‍යාපාරික මූල්‍ය ප්‍රකාශන කියන පාඩම ආරම්භ කරනවා. ඒ වගේම තමයි මට ආපු කෝල් වලින් එහෙම නැත්නම් WhatsApp messages වලින් මට තේරිච්ච එක කාරණයක් තියෙනවා දරුවනේ. ගොඩාක් දරුවෝ හිතන් ඉන්නවා මේ පාඩම හන්දට රොකට් එකක් යවන තරම් ගොඩාක් අමාරු පාඩමක් කියලා. ඒ සිතුවිල්ල සම්පූර්ණයෙන්ම වැරදි. මේ පාඩම ගොඩක් ලේසි පාඩමක්. හැබැයි ඔබ මේ ගිනුම් කරන්නේ පිළිබඳව තියෙනා වූ ඒ මූලික සංකල්පයන් හරියට තේරුම් ගත්තේ නැත්නම් ඒ වගේම මේ මූල්‍ය ප්‍රකාශන පිළිල කරන ක්‍රමවේදය හරියට ඉගෙන ගත්තේ නැත්නම් ඔබට මේ පාඩම අමාරුයි. ඉතින් මම විශ්වාසයෙන් කියනවා අද දවස තුල මේ වීඩියෝ එක සම්පූර්ණයෙන්ම ඔයා බැලුවොත් එහෙම ඔයාට මේ මූල්‍ය ප්‍රකාශන පිළිල කිරීමේ පළවෙනි මූල්‍ය ප්‍රකාශනය ලාභ හෝ අලාභ ප්‍රකාශනය කියන එක සකස් කිරීමේ මූලික අඩිතාලම ලබා ගන්න පුළුවන්. එතකොට මූල්‍ය ප්‍රකාශන දෙකක් තමයි අපිට පිළිල කරන්න තියෙන්නේ ලාභ හෝ අලාභ ප්‍රකාශනය අනිත් එක මූල්‍ය තත්ත්ව ප්‍රකාශනය. ලාභ හෝ අලාභ ප්‍රකාශනය කියන එක සම්පූර්ණයෙන්ම මම අද මේ වීඩියෝ එකකින් අවසන් කරනවා. එතකොට මේක හොඳට බලන්න එකපාරක් බලලා හරියට අවබෝධ වුණ නැත්නම් තව වතාවක් බලන්න අනිවාර්යෙන්ම මම සහතික කරලා කියනවා ඔයාට මේක මතක හිටින විදියකට ඉතාමත්ම ලේසි විදියට මම මේක කියලා දෙන බලාපොරොත්තු වෙමි. හරි. මම මූලික කාරණා තුනක් ඔබට කියනවා. මෙන්න මේ මූලික කාරණා තුන අතිශය වැදගත් වෙනවා මෙම මූල්‍ය ප්‍රකාශන පිළියල කිරීමේදී. හරිද? එතකොට ඔයගොල්ලෝ මේ කාරණා තුන ගැනම හොඳ අවබෝධයක් ලබා ගන්න ඕන. පළවෙනි කාරණාව තමයි ඔබට ගිනුම් කරන ක්‍රියාවලිය පිළිබඳ හොඳ අවබෝධයක් තියෙන්න ඕන. මම මේක අද පැහැදිලි කරනවා. දෙවෙනි එක තමයි මේ මූල්‍ය ප්‍රකාශන පිළියල කිරීම සඳහා භාවිතා කරනු ලබන ආකෘතිය. අපි ෆෝමැට් එක කියලා කියන්නේ මෙන්න මේ ෆෝමැට් එක ඔයාට හරියටම පුළුවන් වෙන්න ඕන. දෙවෙනි කාරණාව. තුන්වෙනි එක තමයි ඔබට ගැළපුම් සටහන්. එහෙම නැත්නම් ගැළපිලි සටහන් පුළුවන් වෙන්න ඕන. එතකොට මම ගැළපිලි සටහන් පිළිබඳව අද සාකච්ඡා කරන්නේ නැහැ. නමුත් මූලික ගිනුම් කරන ක්‍රියාවලියයි අවසාන ගිනුම් කියන එක කොහොමද මේ ක්‍රියාවලියට සම්බන්ධ වෙන්නේ කියන කාරණාවයි ලාභ හෝ අලාභ ප්‍රකාශනයේ ආකෘතියයි හරියටම කියලා දෙනවා. එහෙනම් අපි වීඩියෝ එකට යමු. බොහොම සැලකිල්ලෙන් මේක අහගෙන ඉන්න. අපි දැන් බලමු ඉස්සෙල්ලම එහෙනම් මොකක්ද ගිනුම් කරන ක්‍රියාවලිය කියලා කියන්නේ. හරි දරුවනේ මම ගිනුම් කරන ක්‍රියාවලිය දැන් බෝඩ් එකේ ලියලා තියෙනවා. හරි අපි මේකට එන්න කලින් මට එක ප්‍රශ්නයක් ඕගොල්ලොන්ගෙන් අහන්න හිතෙනවා. මේක තමයි ප්‍රශ්නේ මම අහන ඕගොල්ලොන්ගෙන් ගනුදෙනු ගිනුම්ගත කරන්නේ ඇයි? එහෙම නැත්නම් ගිනුම් කරන්නේ අපි කරන්නේ ඇයි? මට උත්තරේ දෙන්න. ඔව් ව්‍යාපාරේ මොකක්ද? අන්න හරි. ඔව් ව්‍යාපාරේ ලාභදායකත්වය බලා ගැනීම සඳහා ව්‍යාපාරේ ලාභද පාඩුද දැනගන්න. දෙවෙනි කාරණාව ව්‍යාපාරේ මූල්‍ය තත්වය දැන ගැනීම සඳහා. මූල්‍ය තත්වය කියලා කියන්නේ ව්‍යාපාරේ වත්කම්, වගකීම්, හිමිකම් කොච්චර තියෙනවද කියලා බලාගන්න. තුන්වෙනි එක තමයි දරුවනේ ව්‍යාපාරික තීරණ ගැනීම සඳහා. ව්‍යාපාරයේ තීරණ ගන්න ඕනේ කල්පනාකරුවන්ට, අයිතිකරුවන්ට, කල්පනාකරුවන්ට තීරණ ගන්න අවශ්‍යයි. තීරණ ගැනීම සඳහා මේ ගිනුම් කරන වාර්තා බලන්න වෙනවා. එහෙනම් ගිනුම් කරන්නේ අවශ්‍ය වෙනවා තීරණ ගැනීම සඳහා. හතරවෙනි කාරණාව තමයි ගිනුම් කරන්නේ පදනම් කරගෙන තමයි යම්කිසි පාර්ශ්වයන් විසින් ව්‍යාපාරික තොරතුරු ලබා ගන්න. උදාහරණයක් විදිහට කියනවා රජයට ව්‍යාපාරවල තොරතුරු අවශ්‍ය වෙනවා. දේශීය ආදායම් දෙපාර්තමේන්තුවට ව්‍යාපාරික තොරතුරු අදාළ වෙනවා. මොකද ඔවුන්ගේ බදු අය කරගැනීමේ ක්‍රියාවලිය සඳහා. එහෙනම් දේශීය ආදායම් දෙපාර්තමේන්තු ව්‍යාපාරික තොරතුරු ලබා ගන්නෙ මෙන්න මේ ගිනුම් කරන පද්ධතිය හරහා. මෙන්න මේ හේතු හතර තමයි අපිට කියන්න තියෙන්නේ
ගිනුම් කරණය කරන්නේ ඇයි කියලා අහුවොත් හරිනේ ඕක ඔළුවේ තියාගන්න දැන් අපි බලනවා ගිනුම් කරන ක්‍රියාවලිය දැන් අපිට අපි දන්නවා ගිනුම් කරණය ඇයි කියලා එහෙනම් දැන් අපි බලනවා ගිනුම් කරන ක්‍රියාවලිය ගිනුම් කරන ක්‍රියාවලිය මම බෝඩ් එකේ ඇඳලා තිනවා මම කලිනුත් කිව්වා මුලින්ම කරන්නේ මොකක්ද ගනුදෙනුවක් සිද්ධ වුණාට පස්සේ මේ ගනුදෙනුව මූලික සටහන් පොත්වල සටහන් කරනවා අපි මූලික සටහන් පොත් ඉගෙන ගත්තනේ මුදල් පොත ඉගෙන ගත්තා බැංකු ගිණුම ඉගෙන ගත්තා සුළු මුදල් පොත ඉගෙන ගත්තා ගැණුම් ජර්නලය විකුණුම් ජර්නලය පොදු ජර්නලය එතකොට අපි මූලික සටහන් පොත් 6ක් ඉගෙන ගත්තා මතකයිනේ රයිට් අපි මොකද්ද කරේ ඉස්සෙල්ලාම මූලික සටහන් පොතක ගනුදෙනු සටහන් කරා දෙවෙනුව ඒ ගනුදෙනු ටික ගිණුම් වලට පිටපත් කරා පොඩ්ඩක් මතක් කරගන්න හිතන්න ගැණුම් ජර්නලේ ව්‍යාපාරයේ ණයට ගැණුම් ඔක්කොම අපි සටහන් කරේ ගැණුම් ජර්නලේ ගැණුම් ජර්නලේ ගනුදෙනු සටහන් කරලා ගැණුම් ජර්නලේ එකතුව කාල පරිච්ඡේදයේ අවසානයේදී එකතුව ගැණුම් ගිරුමට හර කරා ඒ වගේම ඒ මිලදී ගැනීම ණයට ගත්තු ගනුදෙනු කරුවන් ගිහම නැත්නම් ණය හිමියන්ගේ ගිනුම් වලට ඒ ඒ වටිනාකම් බැර කරා ගැණුම් ගිනුම හර කරා ණය හිමියන්ගේ ගිනුම් ටික බැර කරා අන්න එහෙනම් ඔන්න ගිනුම් වලට උපුටා ගන්න කතාව දැන් ඔබට පැහැදිලි ඇති ඊළඟ කාරණාව තමයි අපි ඊට පස්සේ කරේ ගිනුම් තුලණය කරන්න ඉගෙන ගත්තා මේ ගිනුම් තුලණය කරන්න ඕන ගිනුම් වල ගනුදෙනු සටහන් කරාට විතරක් මදි ගිනුම් තුලණය කරන්න ඕන තුලණය කරලා අපිට ඉන්න හැටියකුත් නැහැ අපි තුලණය කරපු ගිනුම් වල ශේෂයන් භාවිතා කළා ශේෂ පිරික්සුම කියලා එකක් සකස් කළා මොකක්ද ශේෂ පිරික්සුම මේ ශේෂ පිරික්සුමෙන් කරේ මොකක්ද මෙන්න මේ ගනුදෙනු සටහන් කිරීමේ ක්‍රියාවලිය ගණිතමය විදියට නිවැරදිව කරාද කියලා බලන එක තමයි අපි ශේෂ පිරික්සුමෙන් කළේ ඒ කොහොමද කරේ අපි ශේෂ පිරික්සුමට මේ තුලනය කරපු ගිනුම් ටික ඔක්කොම ඇතුළත් කරා මම ශේෂ පිරික්සුමකත් පොඩියට ඇඳලා තියෙනවා බෝඩ් එකේ එහෙම තුලත් කරලා ඉවෙල මේ හරපැත්තේ බැරපැත්තේ ගිනුම් ශේෂයන් ටික එකතු කරලා බැලුවා මේ හරපැත්තේ ශේෂයයි බැරපැත්තේ ශේෂයයි සමාන වෙනවද නැද්ද කියලා සමාන වුණේ නැත්නම් අපිට පැහැදිලිවම පේනවා මේ ගණදෙනු සටහන් කිරීමේ ක්‍රමවේදේ ගණිතමය විදියට වැරද්දක් තියෙනවයි කියලා. මොකක්ද මේ ගණිතමය විදිය? ඒ කියන්නේ යම් කිසි සංඛ්‍යාවක් හර කරා නම් ඒ මුදලට සමාන ප්‍රමාණයක් බැර කරන්න ඕන. ඒකනේ ditasarahan ක්‍රමය කියලා කියන්නේ. ditasarahan ක්‍රමය කියලා කියන්නේ යම් කිසි ගණදෙනුක ප්‍රතිඵලය හර සහ බැර විදියට ස්ථාන දෙකක සටහන් කිරීම. එකම සංඛ්‍යාව සටහන් වෙන්න ඕන. ඒකනේ බැලන්ස් වෙනවා කියලා කියන්නේ තුලනේ වෙනවා කියලා. අපි වැරදියට සටහන් කරලා තිබ්බනම් මේක තුලනේ වෙන්නේ නැහැ. එහෙනම් ඔන්න අපි ඒ තුලණය වෙච්ච නැති අවස්ථාවවලදී තුලණය වෙන්නේ නැති වෙන්න බලපාන හේතුත් ඉගෙන ගත්තා ඒ වැරදි ටික නිවැරදි කරන්නත් ඉගෙන ගත්තා හරිද ඒ වගේම අපි කිව්වා මේක තුලණයේ ගුණත් ශේෂ පිරික්සම තුලණයේ ගුණත් යම්කිසි වැරදි තියෙන්නත් පුළුවන් කියලා ඉගෙන ගත්තා ඒ වැරදි ටිකත් නිවැරදි කරන්න අපි ඉගෙන ගත්තා අපි ඒ ගැන එච්චර කතා කරන්නේ නැහැ අද හරි දැන් එනම් ශේෂ පිරික්සමට එමුකෝ දැන් ඔන්න අපි මූලික සරහන් පොත්වල ගන්න සටහන් කරා ගිනුම් වලට උපුටා ගත්තා ගිනුම් තුලණය කරා ශේෂ පිරික්සුම පිළියල කරා. දැන් මේ දක්වා ආවත් මේ දක්වා ගනුදෙනු ටික සටහන් කරත් අපිට තාම ව්‍යාපාරයේ ලාභදායකත්වයේ පිළිබඳව මූල්‍ය තත්ත්වයේ පිළිබඳව තීරණයක් ගන්න තරම් තොරතුරක් මෙතන නැහැ. එහෙනම් අපි මෙන්න මේ ශේෂ පිරික්සුමේ තියෙන ගිනුම් ශේෂයන් භාවිතා කරලා ව්‍යාපාරයේ මූල්‍ය ප්‍රකාශන පිළියල කරනවා. ව්‍යාපාරයේ මූල්‍ය ප්‍රකාශන පිළියල කරනවා. මේවට අපි අවසාන ගිනුම් කියලාත් කියනවා. පැහැදිලිද? රයිට්. මේක පිළියල කරන්නේ මෙන්න මේ ආකාරයෙන්. දැන් අපි ඉගෙන ගත්තා ශේෂ පිරික්සුමේ තියෙන්නේ වර්ග 5ක ගිනුම් කියලා. නැත්නම් වෙනත් වචනයකින් කියනවා නම් ගිනුම් කරණය තුල තියෙන්නේ වර්ග 5ක ගිනුම්. ශේෂ පිරික්සුමට අපි අතුලත් කරන්නේ ඔන්න ඔය වර්ග 5ේ ගිනුම්. ආදායම් ගිනුම් තියෙනවා. අපි ආදායම් ගිනුම් බැර ශේෂයන් තියෙන විදිහට හඳුනාගෙන තියෙනවා. වියදම් ගිනුම් තියෙනවා වියදම් ගිනුම් වල තියෙන්නේ හර ශේෂයන් කියලා අපි ඉගෙනගෙන තියෙනවා එහෙනම් ශේෂ පිරික්සුමේ ඉන්නේ හර පැත්තරම තමයි ඊළඟට වත්කම් ගිනුම් වලට තියෙන්නේ හර ශේෂයන් ශේෂ පිරික්සුමේ හර පැත්තට එන්නේ වගකීම් ගිනුම් වලට තියෙන්නේ සාමාන්‍යයෙන් බැර ශේෂයක් ශේෂ පිරික්සුමේ ඉන්නේ බැර පැත්තට හිමිකම් ගිනුම් වල තියෙන්නේ සාමාන්‍යයෙන් බැර ශේෂයක් ඒවා ඉන්නේ බැර පැත්තට දැන් ওই ටික පැහැදිලිනේ හරි එහෙනම් දරුවනේ මෙන්න මේ ශේෂ පිරික්සුමේ තියෙන ආදායම් සහ වියදම් මෙන්න මේ ආදායම් සහ වියදම් කියන ගිනුම් වර්ග දෙක භාවිතා කරලා අපි හදනවා මූල්‍ය ප්‍රකාශනයක් අපි ඒකට කියනවා
लाभ हो अलाभ प्रकाशने। लाभ हो अलाभ प्रकाशने පැහැදිලිද? දැන් මූල ප්‍රකාශන කියන එක මම මකල දැම්මා. දැන් මූල ප්‍රකාශන ටික ලියලා යන්න. ලියමින් යනවා. එහෙනම් මේ ශේෂ පිරික්සුමේ තියෙන ආදායම් ගිණුම් ශේෂයන් සහ වියදම් ගිණුම් ශේෂයන් භාවිතා කරලා අපි මූල ප්‍රකාශනයක් හදනවා. ඒකට කියනවා අපි මොකක්ද? අන්නහරි මොකක්ද? ලාභ හෝ අලාභ ප්‍රකාශනය. Very simple. ඊළඟට අපිට ගිණුම් වර්ග තුනක් ඉතුරු වුණානේ. වත්කම් ගිනුම් ඉතුරු වුණා, වගකීම් ගිනුම් ඉතුරු වුණා, හිමිකම් ගිනුම් ඉතුරු වුණා. මෙන්න වර්ග තුනක ගිනුම් අපිට ඉතුරු වුණා. මේ වර්ග තුනේ ගිනුම්, එහෙම නැත්නම් වත්කම් ගිනුම්, වගකීම් ගිනුම් සහ හිමිකම් ගිනුම් භාවිතා කරලා අපි හදනවා මූල්‍ය තත්ත්ව ප්‍රකාශය. මූල්‍ය තත්ත්ව ප්‍රකාශය. හරි. දැන් තමයි අපි ඔන්න මාතෘකාවට ආවේ. දැන් ඔයාලට පැහැදිලි නේද? මේ අවසන් ගිනුම් අපි පිළියෙල කරන්නේ කොහොමද කියලා. මේක දන්නේ නැත්තම් ඔයාට අවසන් ගිනුම් හදන්න බෑ. මේක තමයි අර මං කියපු කාරණා තුනේ පළවෙනි කාරණාව. මේක වෙන්නේ කොහොමද කියන එක අපි දැනන් ඉන්න ඕනේ. එහෙනම් අපිට දැන් වැදගත්ම පොයින්ට් එක මෙන්න මෙතන. ශේෂ පිරික්සුම ට්‍රයල් බැලන්ස් කියලා අපි ඉංග්‍රීසියෙන් කියනවා. මෙන්න මේ ශේෂ පිරික්සුම භාවිතා කරලා තමයි දරුවනේ අපි ලාභ හෝ අලාභ ප්‍රකාශය හදන්නේ, මූල්‍ය තත්ත්ව ප්‍රකාශය හදන්නේ. ඔයාට පුළුවන්කම තියෙන්න ඕන මේ ශේෂ පිරික්සුමේ තියෙන ගිනුම් ආදායම ගිනුමක්ද, වියදම් ගිනුමක්ද, වත්කම් ගිනුමක්ද, වගකීම් ගිනුමක්ද, හිමිකම් ගිනුමක්ද කියලා හඳුනා ගන්න ඔයාට පුළුවන් වෙන්න ඕන. හඳුනා ගන්න ඔයාට පුළුවන්කම ලැබුණට පස්සේ ආදායම් ගිනුම් සහ වියදම් ගිනුම් භාවිතා කරලා අපි ලාභ හෝ අලාභ ප්‍රකාශය හදමු. ඒ වගේම වත්කම් ගිනුම් හඳුනාගත්තට පස්සේ, වගකීම් ගිනුම් හඳුනාගත්තට පස්සේ, හිමිකම් ගිනුම් හඳුනාගත්තට පස්සේ ඒ ගිනුම් වර්ග තුන භාවිතා කරලා මූල්‍ය තත්ත්ව ප්‍රකාශනය හදනවා. ඕක තමයි අවසන් ගිනුම් හදනවයි කියන එකේ කතාන්තරය. මම හිතනවා පැහැදිලි ඇති කියලා. දැන් මෙන්න මේක මූලික වශයෙන් දැනගන්න ඕන. එතකොට අවසන් ගිනුම් කියලා කිව්වහම දරුවනේ ලාභ හෝ අලාභ ප්‍රකාශනයයි මූල්‍ය තත්ත්ව ප්‍රකාශනයයි විතරක් නොවේ තියෙන්නේ, තවත් අපට අවසන් ගිනුමක් තියෙනවා. අපි ඒකට කියනවා මුදල් ප්‍රවාහ ප්‍රකාශනය කියලා. මුදල් ප්‍රවාහ ප්‍රකාශනය කියලා. හැබැයි මේක ඕ ලෙවල් සිලබස් එකට නැහැ. ඒ ඔයාට තියෙන්නේ ලාභ හෝ අලාභ ප්‍රකාශයයි මූල්‍ය තත්ත්ව ප්‍රකාශනයයි විතරයි. හරිනේ. එහෙනම් දැන් අද දවසේදී අපි බලනවා කොහොමද අපි ලාභ හෝ අලාභ ප්‍රකාශනයක් හදන්නේ කියලා. මේකේ ෆෝමැට් එක මම දෙවෙනි කාරණාව විදිහට කිව්වනේ, මේකේ ෆෝමැට් එක හරියට මතක තියෙන්න ඕනේ කියලා. මේක හදන ෆෝමැට් එක මම දැන් ඕගොල්ලන්ට කියලා දෙනවා සරල උදාහරණයකුත් එක්ක. මේ උදාහරණය හොඳට මතක තියාගන්න, ඊට පස්සේ ඔයාලට මේක හදන එක ගේමක් නැහැ. අපි එනම් බලමු කොහොමද අපි ලාභ හෝ අලාභ ප්‍රකාශනය පිළියෙල කරන්නේ කියලා. හරි. ලාභ හෝ අලාභ ප්‍රකාශනය දැන් ඔයාලට පැහැදිලි. ඇයි අපි ලාභ හෝ අලාභ ප්‍රකාශනය හොයන්නේ? ව්‍යාපාරයේ තියෙන ලාභදායකත්වය බලාගන්න. ඊට පස්සේ අපි මූල්‍ය තත්ත්ව ප්‍රකාශය පිළිල කරන්නේ ඇයි? ව්‍යාපාරයේ මූල්‍ය තත්ත්වය බලා ගන්න. දැන් අපි ඉස්සෙල්ලා සාකච්ඡා කරන්නේ ලාභ හෝ අලාභ ප්‍රකාශනය. දරුවනේ, ලාභ හෝ අලාභ ප්‍රකාශනයේ අපි ප්‍රධාන කාරණා දෙකක් හොයා ගන්නවා. අපි ඒකට කියන නම් දෙකක් තියෙනවා. පළවෙනි කාරණාව තමයි දල ලාභය සොයා ගැනීම. අපි මේකට ඉංග්‍රීසියෙන් කියනවා gross profit කියලා. හරිද? දෙවෙනි කාරණාව තමයි ශුද්ධ ලාභය සොයා ගැනීම. අපි ඒකට කියනවා net profit කියලා. හරිද? ලාභ හෝ අලාභ ප්‍රකාශනයෙන් කරන්න ඕන ඔය කාරණා දෙක. එකක් තමයි දල ලාභය හොයනවා, දෙවෙනි එක තමයි ශුද්ධ ලාභය හොයනවා. හරිනේ. අපි ඉස්සෙල්ලා දැන් දල ලාභය හොයන්නේ කොහොමද කියලා බලමු. හරි. දල ලාභය හොයන්නේ කොහොමද කියලා බලනවා. දල ලාභය කියලා කියන්නේ දරුවනේ ඒක හදන සූත්‍රයක් තියෙනවා. ඒක තමයි විකුණුම් වලින් අඩු කරනවා විකුණුම් පිරිවැය. මෙන්න විකුණුම් වලින් අපි විකුණුම් පිරිවැය අඩු කරාට පස්සේ අපට එන උත්තරේට අපි කියනවා දල ලාභය කියලා. හරිද? දැන් මේක තේරෙන්නේ නැහැනේ කොහොමද හදන්නේ කියලා. මම පුංචි උදාහරණයක් ඔයාට කියන්නම්. හිතන්න ඔයාගේ ගමේ grocery shop එකක් ආරම්භ කරා
2021 ජනවාරි මාසෙ. ඔන්න මේ පළවෙනි මාසය ජනවාරි මාසය. හරිද? දැන් මේ ජනවාරි මාසයේ මේ බිස්නස් එක පටන් ගන්නකොට මේ මුදලාලි මහත්තයා රුපියල් ලක්ෂක බඩු මිල දී ගත්තා. ගැනුම් රුපියල් ලක්ෂයයි. රුපියල් ලක්ෂක භාණ්ඩ මිල දී ගත්තා. ඒ වගේම මේ මාසේ අවසානය වෙද්දී ජනවාරි මාසේ අවසානය වෙද්දී මොහු මේ බඩු ඔක්කොම වික්කා. එකම බඩු කොට බඩුවක් අතිතුරුන්නේ නැහැ. එකම භාණ්ඩයක් අතිතුරුන්නේ නැහැ. ඔක්කොම ටික වික්කා. එයා විකුණුවා මේ ඔක්කොම විකුණුම් රුපියල් 140,000කට. රුපියල් ලක්ෂක භාණ්ඩ මිල දී ගත්තා. වික්කා 140,000කට. හරිද? එතකොට මම කිව්වා දලලාවේ හොයන්නේ කොහොමද? විකුණුම් වලින් විකුණුම් පිරිවැය හොයාගත්තා. එහෙනම් බලන්න මේක විකුණුම් සමානයි 140,000යි. මේ විකුණුම් පිරිවැය කියන්නේ මොකක්ද? විකුණුම් පිරිවැය කියන එක වචනයක් ටිකක් අමාරු වගේ දැනනට මේකෙන් කියන්නේ දරුවනේ මේ විකුණපු බඩු ගත් මිල. දැන් කීයකට ගත්තු බඩුද මේ 140,000කට වික්කේ? රුපියල් ලක්ෂයකට ගත්තු බඩු තමයි මෙයා 140,000කට විකුණුවේ. එහෙනම් විකුණුම් බඩු වල ගත් මිල රුපියල් ලක්ෂයයි. එහෙනම් විකුණුම් පිරිවැය විකුණුම් බඩු වල ගත් මිල රුපියල් ලක්ෂයයි. දලලාභය රුපියල් 40,000යි. හරිම සිම්පල්. මොකක්ද මේ දලලාභය කියන්නේ? විකුණුම් බඩු වල විකුණුම් විකුණපු මිලෙන් අපි අඩු කරනවා විකුණුම් බඩු ගන්න ගිය වියදම. එහෙනම් තම විකුණුම් බඩු වල ගත් මිල. පළවෙනි මාසේ ඔන්න ඔය විදිහට ගනුදෙනුව සිද්ධ වුණා. හිතන්නකෝ මේක උදාහරණයක් විතරයි. දැන් භාණ්ඩ ගිනාවට පස්සේ අන්තිම භාණ්ඩ ඉවර වෙනකම් බඩු විකුණන්නේ නැහැ. නමුත් මම මේගොල්ලන්ට පැහැදිලි කරන්න ඕන නිසා තමයි මේ සරල උදාහරණය ගත්තේ. දැන් මෙන්න දෙවෙනි මාසේ පෙබරවාරි. පෙබරවාරි මාසේ. හරිද? මේ පෙබරවාරි මාසේදී මේ මුදලාලි මහත්තයා රුපියල් ලක්ෂයක බඩු ආපහු ගෙනාවා. කොළඹ වෙළඳපොළට ගිහිල්ලා රුපියල් ලක්ෂයක බඩු ගෙනාවා. හැබැයි මෙයාට පෙබරවාරි මාසය අවසන් වෙනකොට මේ ලක්ෂෙම බඩු විකුණ ගන්න බැරි වුණා. හරිද? මෙයාගේ බඩු වලින් රුපියල් 10,000ක විතර බඩු ඉතුරු වුණා. එහෙනම් 10,000ක බඩු මෙයාට ඉතිරි වුණා. ඉතිරි වුණා. ඒ කියන්නේ 90,000ක බඩු තමයි මෙයා වික්කේ. ඒ කියන්නේ විකුණපු බඩු වල ගත් මිල රුපියල් 90,000යි. ඒ කියන්නේ විකුණුම් පිරිවැය 90,000යි. එතකොට මේ 90,000 භාණ්ඩ ඔහු රුපියල් 120,000කට වික්කා. එහෙනම් මේ මාසේ විකුණුම් 120,000යි. විකුණු බඩු වල පිරිවැය රුපියල් 90,000යි. දැන් ඔයාලට පේනවනේ. එහෙනම් විකුණුම් 120,000යි, විකුණු බඩු වල පිරිවැය 90,000යි, දලලාභය දෙවෙනි මාසේදී රුපියල් 30,000යි. හරිනේ. දැන් මම අර මුලින්ම කියපු එක චුට්ටක් වෙනස් කරා. මෙතනදී අපි දෙවෙනි මාසේදී අර ගත්තු බඩු වලින් ඉතුරු වෙච්ච බඩු වල වටිනාකම අඩු කරලා තමයි විකුණුම් පිරිවැය ගත්තේ. ඒක හරිනේ. මොකද මේ 10,000 විකුණලා නැහැ. එහෙනම් විකුණලා තියෙන 90,000ක බඩු විකුණලා තියෙන 120,000කට. දෙවෙනි මාසේ කතාන්දරේ ඉවරයි. දැන් බලන්න මාර්තු මාසේ තුන්වෙනි මාසේ. දැන් අපිට පෙබරවාරි මාසේ රුපියල් 10,000ක භාණ්ඩ ඉතුරු වුණානේ. ඇයි වික්කේ නැහැනේ? එහෙනම් මාර්තු මාසේ මුලට එනකොට ওই 10,000 භාණ්ඩ ඉතුරු වෙලා තියෙන්න ඕන ව්‍යාපාරේ. පැහැදිලිනේ. ඒක සරල දෙයක්නේ. පෙබරවාරි මාසේ විකුණ ගන්න බැරි වෙච්ච රුපියල් 10,000ක් වටින භාණ්ඩ උන දැන් මාර්තු මාසේ මුල වෙනකොට එකතු වෙලා තියෙනවා. එතකොට මාර්තු මාසෙත් මේ මුදලාලි සුපුරුදු පරිදිම රුපියල් ලක්ෂයක බඩු ගෙනාවා. දැන් කොච්චර තියනවද බඩු විකුණන්න ව්‍යාපාරේ? ඉතුරු වෙලා තිබිච්ච 10,000ක් තියෙනවා. අලුතෙන් රුපියල් 10,000ක් මිලදී අර ලක්ෂයක බඩු මිලදී අරන් තිනවා. එහෙනම් මෙයා ළඟ තියෙනවා 110,000ක බඩු. දැන් 110,000ක බඩු මෙයා ළඟ විකුණන්න තියෙනවා. හරිද? මේ 120,000ම බඩු විකුණ ගන්න බැරි වුණා. රුපියල් 30,000ක බඩු මේ මාසෙ ඉතුරු වුණා. 30,000ක බඩු ඉතුරු වුණා.
එහෙනම් අත්ත වශයෙන්ම මෙයා විකුණලා තියෙන්නේ කීයක බඩු රුපියල් 80000ක බඩු හරි ආරම්භයේදී මෙයාගේ රුපියල් 10000ක බාණ්ඩ තිබ්බා මෙයා ලක්ෂයක බාණ්ඩ මිලදී ගත්තා එතකොට 110000ක් ව්‍යාපාරය තුල තිබ්බ සම්පූර්ණයෙන් විකුණන්න හැබැයි මෙයාගේ 20000ක බාණ්ඩ ඉතුරු වුණා 30000ක බාණ්ඩ ඉතුරු වුණා එතකොට මෙයා ඇතරම් විකුණලා තියෙන රුපියල් 80000ක වටිනාකමක් තියෙන බාණ්ඩ තමයි විකුණලා තියෙන වටිනාකම අපි ගත්තොත් එහෙම 120000කටම වික්කයි කියලා හිතමුකෝ තුන්වෙනි මාසේ මෙන්න විකුණලා තියෙනවා දැන් 120000ක විකුණපු බඩුවල පිරිවැය ගත්තොත් එහෙම රුපියල් 80000යි එහෙනම් තුන්වෙනි අවස්ථාවේදී එහෙම නැත්නම් මාර්තු මාසේදී මෙයාගේ දල ලාභය ගණනය කරොත් එහෙම ඔබට පේනවා විකුණුම් මිල 120000යි විකුණුම් පිරිවැය රුපියල් 80000යි ඒ කියන්නේ දල ලාභය මෙයාගේ 40000යි මාර්තු මාසේ පැහැදිලිනේ එතකොට වාට දැන් මේ දල ලාභය හොයනවයි කියන එක තේරෙනව නේද එතකොට බාන් ව්‍යාපාරයක මොකද ව්‍යාපාරය එකපාරට පටන් ගන්න ගිනුම් නෙවෙයිනේ තියෙන්නේ එතකොට ව්‍යාපාරය පළවෙනි මාසේ පටන් ගත්තා ඔහොම කරගෙන යනකොට ඉස්සරහට යනකොට මේ බඩු තොග ඉතුරු වෙනවා ඊළඟට ඒ ඉතුරු වෙන තොග ඊළඟ මාසේ මුලට ආරම්භක තොගයක් විදිහට යනවා ඒ වගේමනේ ගිනුම් කරන වර්ෂයක් අවසන් වෙනවා දෙසැම්බර් මාසේ දෙසැම්බර් මාසේ ඉතුරු වෙච්ච බඩු තොග ඊළඟ අවුරුද්ද ජනවාරි මාසයේදී ආරම්භක තොගයක් බවට පත් වෙනවා පැහැදිලිනේ එහෙනම් ඔන්න දැන් අපි දල ලාභය හොයාගන්න ඉගෙන ගත්තා දැන් මේකේ අප්‍රේල් මාසේ එහෙම හිතන්න මෙන්න මේ වගේ දෙයක් වෙනවා දැන් මේ මාසේ පෙබරවාරි මාර්තු මාසයේ අවසානයේදී 30000ක බාණ්ඩ ඔන්න ඉතුරු වෙලා තිබ්බා හරි මේ මේ 30000 මම මෙතන ආරම්භක තොගය කියලා දාගත්තා මේ මාසේදී මෙයා රුපියල් ලක්ෂයක බඩු ගෙනාවා ආපහු අපි හිතමුකෝ 150000ක් ගෙනාවයි කියලා අවුරුද්ද මාසෙනේ 150000ක බාණ්ඩ මිලදී ගත්තා මේ මාසෙදී මෙයා මුලින් මුල් මාස තුනේ ගනුදෙනු කරද්දී මෙයා ප්‍රධාන නගරයේ තියෙන වෙළඳ සැලකින් තමයි බඩු මිලදී ගත්තේ හරිද එතකොට ඒ ප්‍රධාන නගරයේ තියෙන වෙළඳ සැලේ ඉන්න මුදලාලි මෙයා ටිකක් අඳුරනු ඒ නිසා ඒ මුල් මාස තුනේදීම මේ බඩු මිල දී ගත්තට පස්සේ ඒ ප්‍රධාන නගරේ ඉන්න මුදලාලි මහත්තයාම බඩු ටික පටවලා ඉවෙලා ගෝලෙකුත් මෙයාට දීලා ඉවෙලා ඒ ඒ එයාගේම ලොරියකින් තමයි ව්‍යාපාරයේ බඩු ටික ගෙනාවේ හැබැයි දැන් අප්‍රේල් මාසේ ටිකක් කාර්යබහුලයිනේ හැමෝටම ඒ නිසා අප්‍රේල් මාසේ ප්‍රධාන නගරේ මෙයා මිල දී ගන්න අපේ ව්‍යාපාරිකයා බහන්න මිල දී ගන්න තැනේ කිව්වා මේ මාසෙද නම් ට්‍රාන්ස්පෝර්ට් එක කරලා දෙන්න විදියක් නැහැ ගෝලෙයක් දෙන්න විදියකුත් නැහැ එතකොට එහෙනම් අප්‍රේල් මාසේදී මෙයා දැන් රුපියල් 30000ක ආරම්භක තොගයක් තිබ්බා 150000ක් මිලදී ගත්තා. හැබැයි මේ බඩු ගේන්න මෙයාට ගෙන ඒමේ කුලී කියලා ගෙන ඒමේ කුලී රුපියල් 5000ක් ඔන්න මෙයාට වියදම් වුණා තව. ඒ වගේම තමයි භාණ්ඩ බාන්න පැටවීමේ කුලී කියමුකෝ පැටවීමේ කුලී කුලී කියලා තව රුපියල් 2000ක් මෙයාට වියදම් වුණා. අත්ත වශයෙන්ම දැන් බැලුවාම මෙයාගේ මේ විකුණන්න තිබිච්ච වටිනා බඩුවල වටිනාකම මේ 30000ට 150000 එකතු කරාම හරියන්නේ නැහැ. මොකද හේතුව? තව 5000ක් මෙයා බාණ්ඩ ගෙනෙන්න වියදම් කරලා තිනවා. ඊට පස්සේ තව 2000ක් බඩු පැටවීමේ කුලී ගෙවලා තිනවා. එහෙනම් මෙයා ළඟ දැන් ඇත්තටම විකුණන්න තියෙන තොගේ වටිනාකම 30000 එකතු කිරීම 150000 180000 නෙවෙයි. ඒකට මේ 7000ත් එකතු වෙන්න ඕනේ. 187000යි. හරිනේ. දැන් මේ 187000 කියලා කියන්නේ මේ අප්‍රේල් මාසේ වෙනකොට මෙයාගේ ව්‍යාපාරේ විකුණන්න තිබිච්ච බඩු තොගේ වටිනාකම. හරිනේ. හැබැයි අප්‍රේල් මාසේ ඉවර වෙනකොට මෙයාගේ බඩු වලින් රුපියල් 7000ක මුදලක් තමයි ඉතුරු වුනේ. 7000ක වටිනාකමක් තියෙන බඩු තමයි ඉතුරු වුනේ. ඒ කියන්නේ මෙයා 180000කම බඩු වික්කා. ඒ කියන්නේ විකුණුම් පිරිවැය කොච්චරද? විකුණුම් පිරිවැය කියන්න මට 180000යි මේ බාණ්ඩ විකුණලා මෙයාට සල්ලි හම්බ වුණා ලක්ෂ 2.5ක් මෙයා ටිකක් ඉතින් අවුරුද්ද කාලේ බිස්නස් එක ටිකක් වැඩි මුදලට වගේ විකුණලා තියෙන මෙයාට විකුණු 250000ක් මුදල් හම්බ වුණා ඇත්තටම මෙයා විකුණලා තියෙන රුපියල් 180000ක බාණ්ඩ දැන් බලන්න හතරවෙනි මාසේ ගත්තොත් එහෙම මෙයාගේ විකුණුම් වල වටිනාකම 250000යි අඩු කරනවා විකුණුම් පිරිවැය රුපියල් 180000. එතකොට දල ලාභය
රුපියල් 70000යි. දැන් දරුවනේ මේ අවස්ථා හතරෙදිම මම කිව්වේ දලලාභය හොයන ක්‍රමය. මුලින්ම මම කිව්වා විකුණුම් වලින් ගැනුම් අඩු කරලා. ඒ කියන්නේ ගැනුම් කියලා කියන්නේ මෙතන විකුණුම් පිරිවැය. විකුණපු බඩු වල ගත් මිල අඩු කරාට පස්සේ දලලාභය ආවා. ඊට පස්සේ මේ මිලදීගත් ප්‍රභාණ්ඩ වලින් කොටසක් ඉතුරු වුණා. ඊට පස්සේ ඒ ඉතුරු වෙච්ච ප්‍රභාණ්ඩ ප්‍රමාණය වටිනාකම ගැනුම් වලින් අඩු කරලා විකුණුම් පිරිවැය හොයාගත්තා. විකුණුම් මිලත් එක්ක ගලපලා දලලාභය හොයාගත්තා. තුන්වෙනි මාසෙදී ගියාට පස්සේ දැන් දෙවෙනි මාසයේ අවසානයේ ඉතුරු වෙච්ච තොගය තුන්වෙනි මාසයේ ආරම්භයේදී ආරම්භක තොගයක් විදියට ආවා. ඊට පස්සේ මෙයා ලක්ෂයක භාණ්ඩ මිලදී ගත්තා. විකුණන්න ඔක්කොම 110000ක බඩු තිබ්බා. 30000ක් ඉතුරු වුණා. ඒ කියන්නේ 80000ක බඩු තමයි වික්කේ 120000කට. හරිද? මෙයාට එහෙනම් 40000ක දලලාභයක් ආවා. අප්‍රේල් මාසෙදී මේ ඉතුරු වෙච්ච 30000 ආරම්භක තොගය වුණා. මෙතන මිලදී ගත්ත අලුතෙන් 150000ක් අතිරේකව වියදම් දෙකක් ගියා ගෙනේ මේ කුලී පැටවීමේ කුලී කියලා. එහෙනම් ඒ ටික ඔක්කොම එකතු කරාට පස්සේ 180000ක වටිනාකමක් තිබ්බා. අප්‍රේල් මාසයේ අවසානයේදී 7000ක භාණ්ඩ ඉතුරු වුණා. එහෙනම් විකුණපු බඩුවල මිල 180000යි. මේ වික්කේ 250000කට දලලාභය 70000යි. දැන් මම ඔය කිව්වේ මම සරලව ඔයගොල්ලන්ට කිව්වේ විකුණුම් පිරිවැය ගණනය කරන ආකාරය. ඇත්තටම විකුණුම් පිරිවැය ගණනය කරන්නේ මෙන්න මේ හරිම ක්‍රමයේ තමයි අප්‍රේල් මාසයේ තිබිච්ච එක. ඒ කියන්නේ හරිම යථාර්ථවාදී ක්‍රමය. මොකද පළවෙනි ක්‍රමයේදී බලන්න විකුණුම් භාණ්ඩ රුපියල් ලක්ෂක භාණ්ඩ අරන් 140000ට වික්කා. කවදාකවත් මේක වෙන්න බෑනේ. මොකද මේ ගත්තු භාණ්ඩ ඔක්කොම විකිණෙන්නේ නෑනේ. ඒතකොට කඩේ සම්පූර්ණයෙන්ම ඉවරයි මාසයේ අවසාන වෙනකොට. ආපහු අලුත් මාසෙ බඩු ගෙනලා තමයි ව්‍යාපාරේ පටන් ගන්න වෙන්නේ. මේක ප්‍රැක්ටිකලි වෙන්නේ නෑ. හරිද? දෙවෙනි මාසයේ වෙනකොට මේ භාණ්ඩ අරන් තියෙනවා. ඔක්කොම විකිණිලා නෑ. ඉතුරු වෙලා තියෙනවා. එතකොට මේක යම්කිසි මට්ටමකට හරි. හරිනේ. එතකොට මේ මාසේ ඉතුරු වුණා නම් ඊළඟ මාසේ ආරම්භ මේක හරි. ඊළඟට මේ මාසේ අවසානයේ ඉතුරු වෙච්ච ප්‍රමාණය ඊළඟ මාසේ ආරම්භක තොගයක් විදියට පත් වෙනවා. එහෙනම් ඒක ගැලපුවාට පස්සේ මේකත් හරි. ඒ වගේම මේ විදියට කවදාවත් මිලදීගත්තු බඩු නිකන් අරන් ගෙන්න හම්බ වෙන්නේ නෑ ව්‍යාපාරයට. අරන් එනකොට මේ සඳහා ප්‍රවාහන ගාස්තුවක් ගෙවන්න වෙනවා. නේද? බඩු පටවන්න, බඩු බාන්න මුදල් ගෙවන්න වෙනවා. එහෙනම් හරිම ක්‍රමය ආරම්භක තොගයක් ව්‍යාපාරයක තියෙනවා, මිලදී ගැනීමක් කරනවා, ගෙනීමේ කුලී තියෙනවා, පැටවීමේ කුලී තියෙනවා. ඔන්න ඔය ඔක්කොම වියදම් ටික එකතු කරාට පස්සේ තමයි විකුණන්න තිබිච්ච තොගය බවට පත් වෙන්නේ. ඊළඟට 7000ක තොගයක් මේ යම්කිසි ප්‍රමාණයක තොගයක් ඒ හැම මාසයකදීම ඉතුරු වෙනවා. ඉතුරු වුණාට පස්සේ ඒ ප්‍රමාණයට අපි කියනවා විකුණුම් පිරිවැය කියලා. ඔය 180000 ප්‍රමාණය විකුණපු වටිනාකමට අපි කියනවා විකුණුම් කියලා. විකුණුම් සහ විකුණුම් පිරිවැය අතර ලාභ වෙනසට දලලාභය කියනවා. ඒතර මම මේ නිතරම මාසයක් කියලා කිව්වේ ගිනුම් කාල පරිච්ඡේදයක්. ගිනුම් කාල පරිච්ඡේදයක්. ගිනුම් කාල පරිච්ඡේදයක්. හරිද? ඒ කියන්නේ අපි ගිනුම් කාල පරිච්ඡේදයක් කියලා කියන්නේ මේ මූල්‍ය වාර්තා පිළියෙල කරනු ලබන කාල පරිච්ඡේදයක්. ගිනුම් කරන කාල පරිච්ඡේදයේ ජනවාරි පළවෙනි දෙන් ආරම්භ වෙලා 12/31 ඉවර වෙන්නත් පුළුවන්. එහෙම නැත්නම් හැම වර්ෂයකම 4/1 අප්‍රේල් පළවෙනි දෙන් පටන් අරගෙන ඊළඟ අවුරුද්දේ මාර්තු 31 ඉවර වෙන්නත් පුළුවන්. මේ ගිනුම් වර්ෂ දෙකක්. සාමාන්‍යයෙන් ලංකාවේ බැංකු වල ගිනුම් වර්ෂය ආරම්භ වෙන්නේ ජනවාරි පළවෙනිදා, අවසන් වෙන්නේ 12/31. අනිකුත් සියලුම ආයතනවල ගිනුම් වර්ෂය ආරම්භ වෙන්නේ අප්‍රේල් මාසේ පළවෙනිදා, අවසන් වෙන්නේ ඊළඟ වසරේ මාර්තු මාසයේ 31 වෙනිදා. එතකොට මම මේ මාසයක් කියලා මෙතන අදහස් කරේ ගිනුම් වර්ෂයක්. එහෙනම් හොඳට මතක තියාගන්න, ලාභ හෝ අලාභ ප්‍රකාශනය හදන්නේ කොහොමද? ගිනුම් කරන කාල පරිච්ඡේදයක ව්‍යාපාරයේ ලැබපු ලාභය හෝ අලාභය හොයාගන්න. දැන් අපි මේ කතා කරේ ඒ ලාභ හෝ අලාභ ප්‍රකාශයේ දල ලාභය හොයාගන්න විදිය. දැන් මම මේ විදියට කියපු දෙය මම නිශ්චිත ආකෘතියකට දාලා ඔයාට කියලා දෙනවා. ඒක තමයි මම දෙවෙනි කාරණා විදියට කිව්වේ. මෙන්න මේ ගණනය කරපු දලලාභය හරි ආකෘතියට දාලා අපි හදන්න ඕන. මම ඒක තමයි දෙවෙනි කාරණා විදියට කිව්වේ, මේකේ ආකෘතිය අපිට පුළුවන් වෙන්න ඕන කියලා. එහෙනම් ඔන්න මම දැන් ඔයාට දලලාභය කියන එක පැහැදිලි කරලා තියෙන්නේ සරල විදියට. මම දැන් මේකේ ආකෘතිය ඇඳලා පෙන්නනවා. හරි. මම දැන් ඔන්න ලාභ හෝ අලාභ ප්‍රකාශනයේ ආකෘතියක් ඇඳලා තියෙනවා. මේ ආකෘතිය මතක තියාගන්න රූල් 3කින් අපි අඳින්න ඕන. හරිද? හරි සරලයි. රූල් 3ක් මේ කොලම් 3ක් දැම්ම මේ විදියට ඔන්න විදිය ආකෘතියක් ගැහුවා. මේකේ නම ලියනකොට මතක තියාගන්න මේ වගේ පේරි 3කින් අපි ලියන්න ඕන. සිරිපාලගේ ව්‍යාපාරය, පෙරේරාගේ ව්‍යාපාරය, කවුරු හරි අයිතිකාරයාගේ නම. දැම්ම 2020 12/31 අවසන් වර්ෂයේ සඳහා. ඒ කියන්නේ ගිනුම් වර්ෂයේ අවසන් දිනේ දාන්න ඕන.
लाभ हो अलाभ प्रकाशने मम दल लाभ होने निश्चल कील दुनिया दल लाभ होने मतक दल लाभ विकुणम बली विकुणम पिरीवाय पड़क आई मम उड़ी विकुणु विकुणु तोट विकुणम वलागे मम तुम्मी पेदी मेहम दट मम विकुणम दागत मेक हरी मट विकुणम पिरीवाय तम दें दागा तीयंडी विकुणम बलि विकुणम पिरीवाय अड़क आड़बसम मट तल लाभे मम मेतनी अड़की मलकुनग्दाल विकुणम पिरीवाय की आगा विकुणम पिरीवाय हर दम विकुणम पिरीवाय होने क्रम आट कील अप्रील मस मत अगर उदाहरण कौमद आरंभक तोगेब आरंभक तोगे मे गिन वर्ष अवसान विस्से दुराय तीस आरंभक दवास का दिदास विस्से इकाई एक अन्हारी दिदास विस्से इकाई एक तोगय अपिट आरंभक तोगया तीब अप्रील मस उदाहरण मत अक्र आरंभक तोगे अभी देवनी तीर दागा हर दे इट बस अभी मिलदी गनी मरा නේද එහෙනම් ඒවට අපි කියනවා ගැනුම් කියලා අපි එකතු කරන්න ඕනේ එක ගැනුම් කියන එක අපි දාගත්තා මෙන්න දෙවෙනි තීරුවට ආරම්භක තොගයක් තිබ්බා ගැනුම් එකතු වුණා ඊට පස්සේ මම කියවනේ මේ භාණ්ඩ මිලදී ගත්තට පස්සේ මේවා ගෙන එන්න වියදම් යනවා බාන්න වියදම් යනවා පටවන්න වියදම් යනවා කියලා ඒ වියදුණුත් එකතු කරනවා කිව්ව නේද අන්න එහෙනම් අපි ඒ වියදුණුත් එකතු කරනවා මෙතන ගෙන ඒමේ කුලි ගෙන ඒමේ කුලි එකතු කරනවා ඊළඟට පැටවීමේ කුලි හරි ඔච්චරයි අපි උදාහරණේ ගත්තේ එහෙනම් ආරම්භක තොගේ තිබ්බා ගැනුම් තිබ්බා ගෙනීමේ කුලි තිබ්බා පැටවීමේ කුලි තිබ්බා මේ ඔක්කොම එකතු කරා මොකක් දෙන්න ඕන හරියට හරි මොකක්ද විකිණීමට තිබූ තොගේ වටිනාකම අන්න හරි ආරම්භක තොගේ මෙච්චරක් තිබ්බා अभी मे मसे मे अवृद्धि मसे उदाहरण अवृद्धि मेचर मेल दी मकरागे अभी एक गेने मे कुरा इला पेटवी मे कुरा मे तोगे मे उठ मम की नमक विकिनीमट तिबू तोगे विकिनीमट तिबू तोगे हरिने मम की मे तोगे विकुरा व्यापारे गिनम काल परचे ඉතුරු වෙනවා යම්කිසි ප්‍රමාණයක් නේද හරි එහෙනම් අඩු කරනවා අපි කවද තොගේද මෙන්න මේ දවසේ තොගේ ඒ කියන්නේ 2020 12යි 31 අවසන් තොගේ 2020 අඩු කළා 2020 12යි 31 තොගේ එහෙම නැත්නම් අපි ඔකට කියනවා අවසන් තොගේ නේද අඩු කරනවා මෙන්න මෙච්චර ප්‍රමාණයක් අඩු කරා අඩු කරාට පස්සේ එන උත්තරේ මොකක්ද මෙච්චර විකුණන්න තිබ්බා මේ ප්‍රමාණය ඉතුරු වුණා මේ ඉතුරු වටිනාකම මොකක්ද මේක අඩු කරාට පස්සේ එන උත්තරේ මොකක්ද විකුණපු බඩුවල පිරිවැය එක්සලන්ට් අන්න හරි මේකට අපි කියනවා මේකෙන් මේක අඩු කරාට පස්සේ කියනවා මෙන්න විකුණුම් පිරිවැය මෙන්න අපිට ආවා විකුණුම් පිරිවැය ඔන්න විකුණුම් පිරිවැය ආවා දැන් අපිට දෙවෙනි කාරණාවක් ඇවිල්ලා තියෙනවා අපි විකුණුම් දාගත්තා විකුණුම් පිරිවැය දාගත්තා මොකක්ද එහෙනම් කරන්න ඕන විකුණුම් වලින් විකුණුම් පිරිවැය මොකද කරන්න ඕන दललाभ ඔන්න දැන් ලාභ හෝ අලාභ ප්‍රකාශනයේ පළවෙනි කොටස ඉවරයි. පැය භාගයක් යද්දි පළවෙනි කොටස ඉවරයි. දැන් මේක පැහැදිලිනේ. අමාරු නෑනේ නේද? Right. Good. දැන් දරුවනේ මේ දල ලාභය දැන් අපි දෙවෙනි කොටසට යන්නේ. දැන් අපිට ශුද්ධ ලාභයත් හොයන්න තියෙනවනේ. දැන් අපි දල ලාභය හොයලා ඉවරයි. දැන් ශුද්ධ ලාභය හොයන්න යන්නේ. දැන් දරුවනේ ව්‍යාපාරයක දල ලාභය කියලා කියන්නේ නිවැරදිම ලාභය නොවේ. නම්ින්ම තේරෙනවනේ දල gross gross profit දල ලාභය කියන්නේ දල වශයෙන් ආපු ලාභය තමයි මේක. මොකද හේතුව ව්‍යාපාරයක මේ දල ලාභයට
අමතරව තවත් ව්‍යාපාරයේ ආදායම් තියෙන්නත් පුළුවන්. ඒ වගේම ව්‍යාපාරයේ වියදම් තියෙන්නත් පුළුවන්. දැන් මම ඒක මෙහෙම කියන්න. උන්න දැන් අපේ ගමේ ග්‍රොසරි උදාහරණෙම ගමුකෝ. දැන් ග්‍රොසරියට උන්න අප්‍රේල් මාසේ අපිට රුපියල් 70000ක දරලාභයක් හම්බ වුණා. හරිද? හිතන්න මේ ව්‍යාපාරිකයා තමන්ගේ කඩේ දාපු කොටස ටිකක් විශාල නිසා කොටසක් බද්දට දීලා තියෙන්නේ. එක කොටස, ඒ කියන්නේ කඩ කාමර දෙකක් වගේ තමයි මෙයාගේ මේ ව්‍යාපාරික ගොඩනැගිල්ල තියෙන්නේ. මේ ගොඩනැගිල්ල එක කොටසක් බද්දට දීලා තියෙන්නේ. මෙයාට හැමදාම මාසිකට වතාවක් ආදායමක් එනවා. කඩ කුලී ආදායමක්. මේ මේ බිස්නස් එකේ ආදායම නෙවෙයි. බිස්නස් එකේ ආදායම තමයි මේ දරලාභය කියලා කියන්නේ. කඩ කුලී ආදායමක් එනවා. ඒ වගේම හිතන්න මේ ව්‍යාපාරිකයා ටික කාලයක් යද්දී බිස්නස් එක හොඳට කරගෙන ගිහිල්ලා මේ ව්‍යාපාරික සල්ලි ටිකක් වැඩිපුර තියෙන සල්ලි බැංකුවේ ගිහිල්ලා ස්ථිර තැන්පතුවක් දානවා. එතකොට යාට මොනවද හම්බ වෙන්නේ? අන්නාරි පොලි හම්බ වෙනවා. ඒක ව්‍යාපාරික ආදායමක්ද? නෑ. කියන්නේ ව්‍යාපාරික ආදායමක් නෙමෙයි. මෙයාගේ බිස්නස් එක සිල්ලර බඩු විකුණන එකනේ. මෙයාට පොලි ආදායමක් එනවා. අර කලින් අවස්ථාවේදී කඩකුලී ආදායමක් එනවා. පොලි ආදායමක් එනවා. ඊට පස්සේ මෙයාට තවත් සල්ලි ආවට පස්සේ මෙයා කරන්නේ ෂෙයා මාකට් එකේ කොටස් වලඳ පොලි කොටස් ටිකක් මිලදී ගන්නවා. මෙයාට ලාභාංශ හම්බ වෙනවා. එතකොට මෙයාගේ ඒක ප්‍රධාන ආදායමද? නෑ. කොටස් වෙළඳ පොලේ ආයෝජනය කරන එක නෙමෙයිනේ මෙයාගේ ආදායම. මෙයාගේ ආදායම ප්‍රධාන ආදායම තමයි සිල්ලර වෙළඳ සැලක්. බඩු විකුණන එක, සිල්ලර බඩු විකුණන එක. එහෙනම් කොටස් වෙළඳ පොලෙන් හම්බ වෙන ආදායම මෙයාට අතිරේක ආදායමක්. දැන් අතිරේක ආදායම් වර්ග තුනක් මම කිව්වා. මොනවද? කඩකුලී, බැංකු ණය පොලි, sorry මේ බැංකු තැන්පතු පොලි, ඊළඟට ස්ටොක් මාකට් එකේ හම්බෙච්ච ලාභාංශ. හරිද? ඊට පස්සේ මෙහෙම හිතන්නකෝ. මෙයාගේ ව්‍යාපාරේ දැන් අපි සාමාන්‍ය සිල්ලර කඩයක් ගත්තාම, grocery shop එකක් ගත්තාම ඕකේ හිස් භාජන එහෙම තියෙනවානේ. හිස් භාජන කියලා කියන්නේ ගෝණි. දැන් පරිප්පු ගේන්නේ ගෝණිවල. ඊට පස්සේ ගත්තොත් හාල් මේ කඩේට ගේන්නේ ගෝණිවල. ඒතර හාල් විකුණුවට පස්සේ ගෝණි ඉතුරු වෙනවා. පරිප්පු විකුණුවට පස්සේ හිස් ගෝණි ඉතුරු වෙනවා. දැන් ඔයාට ගෙදර අවශ්‍යතාවයක් ඇති වෙලා ඔයා මේ කඩේට ගිහිල්ලා එවෙලා කිව්වොත් එහෙම මුදලානේ මට ගෝණියක් නිකන් දෙනවද කියලා. නිකන් දෙන්නේ නැහැ නේ පුතේ. නෑ, ඒකට ගාස්සුවක් අය කරන රුපියල් 30ක් 40ක් ගන්නවා. එතකොට අර හිස් භාජන, හිස් කියන්නේ හිස් ගෝණි කියලා කියන්නේ හිස් භාජන. ඒ වගේම තමයි ලොකු පිටි පෙට්ටි, පොඩි පිටි පෙට්ටි තියෙන ලොකු කන්ටේනර්ස්, ලොකු පෙට්ටි. ඒව විකුණනවා. ඒ වගේනොත් රුපියල් 5 10 මේ ව්‍යාපාරිකයෝ හම්බ කරනවා. එතකොට මේ ගෝණි කියලා කිව්වත්, ඔය හිස් පිටි පෙට්ටි වගේවත් කිව්වොත් හිස් භාජන කියලා තමයි ගිණුම් කරන්නේ කියලා. හිස් භාජන විකුණුවා. අන්න එතනිනුත් ඔහුට ආදායමක් එන්න පුළුවන්. එතකොට දැන් අපි අතිරේක ආදායම් වර්ග 4ක් ගැන ඉගෙන ගත්තා. තවත් ගොඩක් අතිරේක ආදායම් වර්ග තියෙන පුළුවන් ව්‍යාපාරයක. පැහැදිලිද? පළවෙනි එක තමයි මම කිව්වේ කඩකුලී අතිරේක ආදායම්. ඊට පස්සේ බැංකු පොලි ආදායම්, ලාභාංශ ආදායම්, ඊළඟට හිස් භාජන විකුණුම් ආදායම්. පැහැදිලිද? ඒ වගේම තමයි සමහරලාට මෙයාට තවත් මොනවා හරි කොමිෂන් එකක් හම්බ වෙන්න පුළුවන්. යම්කිසි ආයතනයකින් මෙයා හොඳට බඩු විකුණන නිසා ඒ මෙයා නිතරම බඩු මිලදී ගන්න තැනකින් පොඩි කොමිස් එකක් හම්බ වෙන්න පුළුවන්. කොමිෂන් එකක්. ලද කොමිස් අතිරේක ආදායමක්. ඒ වගේම තමයි මෙයා ණයට බඩු ගන්නවා කියලා හිතන්නකෝ. ප්‍රධාන නගරයේ තියෙන ඒ වෙළඳ සැලකින් මිලදී ගන්නවා. එතකොට ණය හිමියෝ ගෙවන්න ඕනේ. ඒගොල්ලොන්ට ගෙවන්න ඕන ණය හිමියොන්ට. ගෙවන්න ඕන අවස්ථාවේදී ඒ ප්‍රධාන නගරයේ ඉන්න ව්‍යාපාරිකයාට සල්ලි ටිකක් හදිස්සියලා එයා කතා කරලා කියනවා, මේ අපේ කතා කරන ව්‍යාපාරිකයාට, මුදලාලි මහත්තයා මේ මාසේ අන්තිමට කලින් සල්ලි දුන්නොත් මම ඔයාලට 10% ඩිස්කවුන්ට් එකක් දෙන්නම්. ඒක මෙයාට ලදවට්ටමක්. ලදවට්ටමක්. එහෙනම් ඒකත් මෙයාට අතිරේක ආදායම්. එහෙනම් දැන් මම අතිරේක ආදායම් වර්ග 5ක් 6ක් ඕගොල්ලන්ට කිව්වා. එහෙනම් දරුවනේ ව්‍යාපාරයේ ශුද්ධ ලාභය හොයනකොට මෙන්න මේ ආපු දලලාභයට අපි එකතු කරනවා මොනවද? excellent අතිරේක ආදායම්. අන්න අපි මෙතනදී එකතු කරනවා අතිරේක ආදායම්. හරිනේ. අතිරේක ආදායම් එකතු කරනවා. එතකොට අතිරේක ආදායම් මම ඔයගොල්ලන්ට කිව්වා මුලින්ම කිව්වේ කඩකුලි අපි දෙවෙනි තීරුවට දාගන්න. හරිද? ඊළඟට බැංකු තැන්පතු පොලි, ආවත් එහෙම ඔන්න දාගන්න. ලාභාංශ එන්න පුළුවන්. හරිද? කොමිස්
ලදවට්ටම් ඊළඟට මොනවද තව කිව්වේ ලදවට්ටම් හිස් භාජන විකුණුම් හිස් භාජන විකුණුම් භාජන විකුණුම් බලන්න මෙන්න මේ කොම මේ ව්‍යාපාරිකයාගේ අතිරේක ආදාය මේ ටිකත් අපි මේ එකතු කරලා මෙන්න මේ දෙවෙනි තීරුවට දාගන්නවා ඒක අපි දල ලාභයයි මේ ටිකයි ඉතුරු කරලා එකතු කරලා උන්න දාගත්තා දැන් බලන්න ව්‍යාපාරිකයාට දල ලාභයක් තියෙනවා ඊට අමතරව මෙන්න තවත් අතිරේක ආදායම් ගොඩකුත් තියලා දැන් ඔයාලට ගාණ හදන්න එනකොට මේ හැම අතිරේක ආදායමක්ම එන්නේ නැහැ සමහරකට එකක් එන්න පුළුවන් සමහරකට එන්නේ නැති වෙන්නත් පුළුවන් අපි දැනන් ඉන්නෝ හරිනේ මෙන්න අපිට දැන් ආව දල ලාභයට අපි අතිරේක ආදායම් ටිකත් එකතු කරගත්තා ඇත්තටම මේක සුද්ධ ලාභයද නැහනේ තවත් මං කෝනේ වියදම් තියෙන්නත් පුළුවන් කියලා එහෙනම් වියදම් තියෙනවා නම් දැන් අතිරේක ආදායම් එකතු කරා වගේම වියදම් ටික මේකෙන් අඩු කරන්න ඕන දැන් දල ලාභයට අපි අතිරේක ආදායම් එකතු කළා ඒ වගේම ව්‍යාපාරයේ තියෙන අනෙකුත් වියදම් ටික අඩු කරන්නට ඕන හරි මම දැන් මට ඉඩ නැති හින්දා මේ account එකේ ඉතුරු ටික මං අනිත් පැත්තේ හදනවා පැහැදිලිනේ හරි හරි මම දැන් ඉඳ නැති හින්දා මේ ගිණුමේ ඉතුරු කොටස මේ පැත්තෙන් අඳගත්තා මම මෙන්න මෙතන තියෙන දල ලාභය මෙතනින් දාගත්තා ඊට පස්සේ මේ අතිරේක ආදායම ඔක්කොගේ මේකතුව දාගත්තා ඔන්න දල ලාභයයි මේ ටික දාගත්තා හරි මම මේ අතිරේක ආදායම් කියන එක විස්තර සහිතව මෙතන ලිව්වේ නැහැ නැත්තම් මෙතනත් ඉඳ ඉවර වෙනවනේ ඒ නිසා මේ අතිරේක ආදායම් වල ටෝටල් එක විතරයි මම මෙතන ලියාගත්තේ නම් දල ලාභයට අතිරේක වියදම් ටික එකතු කරා ඊට පස්සේ අපි අඩු කරනවා අඩු කරන්න ඕනේ මේකෙන් වියදම් එතකොට දරුවනේ ගිණුම් කරන්නේ වියදම් වර්ග ප්‍රධාන වශයෙන් හතරක් හඳුනාගෙන තියෙනවා ගිණුම් කරන්නේ ප්‍රධාන වියදම් හතරක් හඳුනාගෙන තියෙනවා මම ඒකට එන්න කලින් අර ගමේ ග්‍රොසරි උදාහරණයට ආපහු වෙනවා මම ඒ උදාහරණයම තමයි මේක පැහැදිලි කරන්නේ දැන් එයාට දල ලාභය ඔයාලට මතක ඇති අප්‍රේල් මාසයේ දල ලාභය 70000ක් හම්බ වුණා හරිද මෙයාට අතිරේක ආදායම් මොනවාක්වත් තිබෙන්නේ නැහැ කියලා හිතන්නකෝ හැබැයි ඒ දල ලාභය 70000 ඇත්තටම මේ ව්‍යාපාරිකයා මේ ව්‍යාපාරයේ කටයුතු කරගෙන යන සේවකයෝ 3 දෙනෙක් මෙයා ළඟ වැඩ කරනවා. ඒ කඩේ වැඩවලට සේවකයෝ 3 දෙනෙක් ඉන්නවා. මේ සේවකයෝ 3 දෙනාට මොකද්ද කරන්න ඕන? පඩි ගෙවන්න එපාය. පඩි අපිට යන්න. ඊළඟට මේ ව්‍යාපාරයේ විදුලි බිලක් තියෙනවනේ. විදුලි බිලක් එනවනේ අනිවාර්යයෙන්ම විදුලි බිල ගෙවන්න එපානේ. නේද බිස්නස් කරනකොට ලයිට් දාන්න වෙනවා ෆෑන් දාන්න වෙනවා කැෂ් කවුන්ටින් මැෂින් වැඩ කරන්න වෙනවා ෆ්‍රිජ් වැඩ කරන්න වෙනවා එතකොට කරන්ට් එක යනවා නේද විදුලි බිල එනවා එහෙනම් විදුලි බිල වියදමක් එනවා නේද ඊට පස්සේ ගත්තොත් එහෙම තව මෙහෙම හිතන්නකෝ මේ ව්‍යාපාරයට ජල පහසුකමක් තෝරන වෙනවනේ ව්‍යාපාරයේ සමහරකට කස්ටමර් කෙනෙක්ට වතුර ටිකක් බොන්න උනොත් වතුර දෙන්න වෙනවා ඒ වගේම ඒ වැඩ කරන සේවකයන්ට වතුර පාවිච්චි කරන්න වෙනවා එහෙනම් වතුර වියදමකුත් එනවා ඒ විතරක් නෙවෙයි හිතන්න මේ ව්‍යාපාරිකයා කරන් යද්දි මේ ව්‍යාපාර කටයුතු ප්‍රාදේශීය සභාවට යම්කිසි කිවීමක් කරන්න ඕන නේද එක එක වරිපණම් වගේ දේවල් ගෙවීම් කරන්න ඕන එතකොට ඔන්න ඔය වගේ වියදම් ගොඩක් එනවා ඒ වගේම මෙහෙම හිතන්නකෝ මේ ව්‍යාපාරිකයා ව්‍යාපාර කටයුතු පහසු කරගන්න වාහනයක් ගන්නවා මෙයා බඩු තමන් මිනිස්සුන්ගේ ගෙදරටම අරන් ගිහලා දෙනවා ටිකක් වැඩිපුර බඩු ගත්තොත් එහෙම මෙයාගේ ඒ වාහනේ පාවිච්චි කරලා ගෙදරට අරන් ගිහලා දෙනවා එහෙර බෙදාහැරීමේ වියදමකුත් යනවා මෙයාට. ඒ වාහන නිකන් දුවන්නේ නැහැනේ. ඒවට තෙල් ගහන්න ඕන. ඩ්‍රයිවර් කෙනෙක් ඉඳ ගන්න ඕන. සේවකයෙක් ඉන්න මේ ගෝලෙක් ඉන්න ඕන. බඩු බාන්න පටවන්න. ඒවට වියදම් යනවා. එහෙනම් බෙදාහැරීමේ වියදමුත් යනවා. අර ඉස්සෙල්ල කිව්වේ ආයතනයේ පරිපාලන කටයුතු වලට යන වියදම්. දැන් මේ කිව්වේ ව්‍යාපාරයේ බෙදාහැරීමේ වියදම්. ඊට පස්සේ මේ ව්‍යාපාරිකයාට සල්ලි මදි වෙලා මොහු බැංකු ණයක් ගන්නවා. බැංකු ණයක් ගත්තොත් එහෙම ඒ බැංකු ණය සඳහා පොලී ගෙවන්න වෙනවා බැංකු ගාස්තු ගෙවන්න වෙනවා නේද සමහරලාට එක එක සේවා ගාස්තු ගෙවන්න වෙනවා ඒ ආදි වශයෙන් ගෙවන්න ඕනේ ඒ කියන්නේ මූල්‍ය වේදනුත් තියෙනවා ඒ වගේම තමයි සමහර වෙලාවට මේ ව්‍යාපාරිකයාගේ ව්‍යාපාරේ හිතන්නේ නැති දෙයක් වෙලා ගින්නක් ඇති වෙලා තොගයක් හානි වෙන්න පුළුවන් එතකොට ඒක හැමදාම සිද්ධ වෙන වේදමක් නෙමෙයි කලාතුරකින් එහෙම දෙයක් වෙන්න පුළුවන් ඉතින් ඒ විදිහට ඔන්න මේ දල ලාභයෙන් ඔන්න ඔය කියන වේදන් ටිකත් අඩු කරන්න ඕන දල ලාභයට අපි අතිරේක වියදම් එකතු අතිරේක ආදායම් එකතු කරනවා වගේම ඔය මම සඳහන් කරපු වියදම් ටික අඩු කරන්න ඕන. එතකොට තමයි අපට ශුද්ධ ලාභේ ඉන්නේ. දැන් අපි මේ ආකෘතියට නැවතෙමුකෝ. දල ලාභේ තියෙනවා අතිරේක ආදායම් එකතු කරා. ගිණුම් කරන්නේ වියදම් වර්ග හතරක් තියෙනවා. මං ඒ ටික තමයි අර ගමේ ග්‍රොසරි උදාහරණයෙන් කිව්වේ. දැන් මං හරියට පැහැදිලි කරන්න ගිණුම් කරන්නට අනුකූලව කොහොමද මේ වියදම්? පළවෙනි වියදම තමයි පරිපාලන වියදම්. පරිපාලන වියදම්
පරිපාලන වියදම් මේක හොඳට මතක තියාගන්න මේකේ අපි ඉගෙන ගන්න කාලේ මේක ඉගෙන ගත්තේ ආයතන හා පරිපාලන වියදම් ඔයාට එහෙම මතක තියාගත්තොත් හරිම ලේසියට මේක මතක තියාගන්න පුළුවන් ආයතන හා පරිපාලන ආයතන වියදම් කියලා කියන්නේ මොකක්ද මේ ව්‍යාපාර ආයතනයේ පවත්වාගෙන යන වියදම් මොනවද හිතන්න විදුලි බිල වියදමක් ජල බිල වරිපණම් බදු මම කිව්වා අර ප්‍රාදේශීය සභාවට නගර සභාවට ගෙවන්න ඕන කියලා වරිපණම් බදු එතකොට මෙන්න මේ වියදම් අපි පළවෙනි තීරුවට දාගන්න ඔන්න ආයතන වියදම් ටික ලිව්වා තව ගොඩක් දේවල් තියෙන්න පුළුවන් හිතන්න තව ෂය වීම් කියලා වියදමක් තියෙනවා මම ඒක ගැන ගැළපිලි සටහන් ගැන කතා කරද්දී ගොඩක් විස්තර කරනවා දැනට මතක තියාගන්න මේ ව්‍යාපාරයේ යම්කිසි මෝටර රථයක් පාවිච්චි කරනවා නම් එහෙම නැත්නම් ගොඩනැගිල්ලක තියෙන ව්‍යාපාරයේ මේ ගොඩනැගිල්ලේ ගෙවී යාම වෙනුවෙන් කැඩී බිඳී යාම වෙනුවෙන් එහෙම නැත්නම් පාවිච්චි කරනකොට පරණ වෙනවනේ අන්නේ පරණ වී යාම වෙනුවෙන් යම්කිසි වියදමක් ගිනුම් කරනේදී අපි හඳුනා ගන්නවා අපි ඒකට කියනවා ෂය කිරීම කියලා. අපි හිතමුකෝ ගොඩනැගිලි ෂය කියලා. ගොඩනැගිලි ෂය. ගොඩනැගිල්ල නම් ගොඩනැගිලි ෂය. ඒ වගේම ලීබඩු තියෙනවා නම් මේ ව්‍යාපාරේ ලීබඩු අනිවාර්යයෙන්ම තියෙනවනේ නේද? ඒ කියන්නේ රාක්ක තියෙනවා. ඊට පස්සේ කැෂිය ටේබල් එකක් තියෙනවා. ගොඩක් ලීබඩු තියෙනවනේ ව්‍යාපාරයක. එහෙනම් ලීබඩු ෂය වෙන්නත් පුළුවන්. ලීබඩු ෂය. හරි. මෙන්න මේවා වියදම්. මේවා ඇවිල්ලා ආයතනයේ වියදම්. ඊළඟට පරිපාලන වියදම්. මෙන්න මේ නමින් කියන අනිත් වියදම් જાතිය. පරිපාලන වියදම්. දැන් සේවකයෝ ඉන්නව නම් සේවක පරිපාලනයේදී මොනවද ගෙවන්න ඕන? පඩි නඩි ගෙවන්න ඕන නේද? එහෙනම් වැටු. සේවක වැටු. අන්න හරි. සේවක වැටු. ඊළඟට තව මොනවද ගෙවන්න ඕන? ධනකාධිකාරීවරයෙක් ඉන්නව නම් ඔහුට වැටුපක් ගෙවන්න ඕන. සේවකයෝ ඉන්නව නම් ඔහුට වැටුපක් ගෙවන්න ඕන. නන්න. ඒ වගේම තව මොනවද? EPF ETF අපි අර්ථ සාධක කියලා කියන්නේ සේවක අපි EPF ETF කියලාම කියමුකෝ ETF. සේවක අර්ථ සාධක අරමුදල් අර්ථ සාධක අරමුදල් ඊළඟට බහාරකාර අරමුදල්. අරමුදල්. මම මේක පැහැදිලි කරන්න යම්කිසි සේවකෙක් සේවයේ යොදවනවා නම් ඒ සේව්‍යා ඒ කියන්නේ ව්‍යාපාරිකයා තමන් යටතේ සේවකයෝ වැඩ කරනවා නම් ඔවුන් වෙනුවෙන් යම්කිසි මුදලක් ශ්‍රී ලංකා මහ බැංකුවේ තැන්පත් කරන්න ඕන පසුකාලීනව මේ තැනත්ත ඉවත් වෙලා යනකොට ලබා දීමේ පරමාර්ථයෙන් යුතුව අපි ඒකට කියනවා සේවක අර්ථ සාධක කියලා EPF එක සකස් වෙන්නේ මෙහිමයි සේවකයාගේ පඩියෙන් 108ක් කපනවා සේ අයිතිකාරයාගේ පැත්තෙන් 112ක් කපනවා. ඒ කියන්නේ සමස්තය සේවකයාගේ පඩියෙන් 120ක් අපි කපලා ශ්‍රී ලංකා මහ බැංකුවේ තැන්පත් කරන්න ඕන. මෙන්න මේකට තමයි අර්ථ සාධක කියලා කියන්නේ. මෙතන මේ වියදම් විදිහට දාන්නේ ආයතනයේ ප්‍රධානියා විසින් කපන්න ඕන 112. ETF කියලා කියන්නේ ඔය වගේම එකක් තමයි සේවා නියුක්තික භාර අරමුදල. මේකෙදි අයිතිකාරයා විතරක් 103ක්. ඒ කියන්නේ ව්‍යාපාරිකයා මේ විතරක් මේ සේවකයාගේ පඩියෙන් 103ක් කපලා ඉවිල්ලා ඔහු වෙනුවෙන් ශ්‍රී ලංකා මහ බැංකුවේ තැන්පත් කරන්න ඕන. ඕක තමයි ඔය EPF ETF කියලා කියන්නේ. එතකොට අපිට ඒ දෙකක් වියදම් විදියට දාගන්න පුළුවන් පරිපාලන වියදම්. එතකොට මෙන්න මේවත් මම මේ විදියට පළවෙනි තීරුවට දානවා. ඊට පස්සේ දැන් අපිට තවත් පරිපාලන වියදම් ගොඩාක් ඒවා ගන්න පුළුවන්. හරිද? අපි ගණන් හදනකොට මේ පරිපාලන වියදම් මොනවද කියලා හඳුනා ගනිමු. දැන් ආකෘතියක් විදියට අපිට මේ ප්‍රමාණය ප්‍රමාණවත් අපි මේ ඔක්කොගෙම එකතුව දෙවෙනි තීරුවට දාගන්න. ඔන්න පරිපාලන වියදම්. හරිනේ. ඊට පස්සේ මට දැන් ඉඳ නැති හින්දා මම මේ පරිපාලන වියදම් කියන එක මේ ටිකක් මකනවා මෙතන. ඔයගොල්ලෝ මේ ටික පේනවනේ. හරිද? මකලයි වෙලා මම මේ එකතුව උඩට ගන්නවා. හිතන්න අපි මෙන්න මෙච්චරයි පරිපාලන වියදම් දැම්මේ කියලා. හරි. ඔන්න පරිපාලන වියදම් අපිට දෙවෙනි තීරුවට අපි දාගත්ත එකතුව. ඊළඟට තව වියදමක් තියෙනවා බෙදා හැරීමේ වියදම්. ඒකත් අඩු කරන්න ඕන බෙදා හැරීමේ වියදම්. බෙදා හැරීමේ වියදම්. මේකේ හරිම නම තමයි ඇත්තටම අපි ඉගෙනගත්තු කාලේ ඉගෙනගත්තේ විකුණු මා බෙදා හැරීමේ වියදම්. ඒ කියන්නේ භාණ්ඩ විකිණීම සඳහා කරන වියදම්. ඒ වගේම තමයි බෙදා හැරීමේ සඳහා කරන වියදම්. දැන් උදාහරණයක් විදිහට මෙහෙම හිතන්නකෝ. විකුණුම් වියදමක් තමයි අපිට ප්‍රචාරණයක් මොනව හරි කරන්න වෙනවනම්. දැන් කඩයක් දානකොට ප්‍රචාරණයක් කරන්න බෑනේ නේද? අපිට සමහරවිට ලවුඩ් ස්පීකර් එකක් බැඳගෙන ගිහිල්ලා මෙහෙම කඩයක් විවෘත කරනවා. මෙන්න මේ දවසේ ඉන්න මිලදී ගන්න ඉන්න. එහෙමම කියලා ගොඩක් ප්‍රචාරණ කටයුතු යනවනේ. විශේෂයෙන්ම රෙදි කඩවල් වල එහෙම ගොඩක් තියෙනනේ මේ ප්‍රචාරණ කටයුතු. එහෙනම් මෙන්න විකුණුම් වියදමක් තමයි ප්‍රචාරණය. ප්‍රචාරණය. ඒ වගේම තමයි සමහරවිට භාණ්ඩ විකුණනකොට අපි කඩේ ඉන්න සේල්ස්මන්ට එහෙම නැත්නම් විකුණුම්කරුවාට පොඩි කොමිස් එකක් දෙනවා.
ඔක ගොඩක්ම රෙදි කඩවල දකින්න පුළුවන්. දැන් ඔබ රෙදි කඩේකට අම්මලා තාත්තලා එක්ක ගිහිල්ලා බඩු ගනිද්දි රෙදි ගත්තට පස්සේ ගොඩක් කාලවට ඒ සේවක මහත්තයා ඔයාගේ මොන හරි ෂර්ට් එකක් කලිසම් බිල දී ගත්තට පස්සේ ඔයාගේ බිල් එකේ පොඩි අංකයක් ලියනවා. ඒ අංකේ මොකක්ද ඒ? අර සේල්ස්මන්ගේ ප්‍රෙෆරන්ස් නම්බර් එක. එයාගේ නම්බර් එක. එතකොට මේක කවුන්ටරේට ගිහිල්ලා දැම්මට පස්සේ ඔයාගේ බිල් එක සෙටල් වෙනකොට පොඩි කමිෂන් එකක් අර බඩු විකුණුපු එක්කෙනාට යනවා. අනේමට අපි කියනවා විකුණුම් කොමිස් කියලා. හරිද? විකුණුම් කොමිස්. එතකොට එහෙනම් මම මෙන්න මේවා මේ දෙක මේ පැත්තට දාගන්න. ඒ වගේම තමයි ওই විකුණුම් වියදම්නේ. ඊට පස්සේ බෙදා හැරීමේ වියදම්. අපි වාහනයක් අරන් ගියලා තමයි මේ බඩු ටික බෙදා හරින්නේ. එහෙම වුණොත් එහෙම මෙන්න ඉන්ධන වියදම් යනවා අපිට. ඉන්ධන වියදම් යනවා. වාහනේ නිකන් දුවන්නේ නැහැ නේ? තෙල් ගහන්න බෑනේ. ඒකට වියදම් යනවා. ඊළඟට වැටු, රියදුරු වැටු. රියදුරු ඊළඟට සහායක වැටු. ওই දෙන්නගෙම වැටුක් වෙන්න පුළුවන් නේ. මොකද දෙන්නම පඩියටනේ වැඩ කරන්නේ. රියදුරු වැටු, විකුණුම් කොමිස්, ඉන්ධන සහායකගේ වැටුප නොවුවා. ඒ වගේම තමයි අපි සමහර වෙලාවට ණයට බඩු වික්කාට පස්සේ ණය ගැතියෝ නැති වෙන්නේ. ඒ ණය ගැතියෝ ගෙවන්නේ නැහැ. සමහර ලාවට ගෙවන්නේ නැහැ මේවා. සල්ලි. අපි ඒවට කියනවා ණය ගැතියන්ගෙන් අය කරගන්න බැරි වියදම් වලට මොනවද කියන්නේ? බොල් ණය. මේක ඇත්තටම විකුණුම් සම්බන්ධය ඇති වෙන පාඩුවක්. එහෙනම් බොල් ණය මෙන්න මෙතෙන්ට දාන්න වෙනවා. බොල් ණය මේක පාඩුවක්. මේක ව්‍යාපාරයේ වියදමක් ඇත්තටම. බොල් ණය. ඒ වගේම තමයි අපි ණය ගැතියන්ගෙන් මුදල් ඉක්මනට ගන්න ඕන වුණාට පස්සේ අපි මොකද කරන්නේ? ඔහුට වට්ටමක් දෙනවා. නේද? අර ලද වට්ටමක් ගැන මම කතා කරන්නේ මෙතනදී. ලද වට්ටම්. ආ මම මෙතන මෙන්න මේ. ඒ වගේම තමයි මේ අපි බහඬ මිලදී ගත්තට පස්සේනේ. අපි බහඬ විකුණාට පස්සේ දුම් වට්ටම්. අපි ණය ගැතියන්ට කියනවා මේ මාසේ 15 වෙනිදට කලින් මට සල්ලි දුන්නොත් එහෙම මම ඔයාලට 105ක ඩිස්කවුන්ට් එකක් දෙනවා. 10ක ඩිස්කවුන්ට් එකක් දෙනවා. අපි ඒකට කියනවා මොකක්ද? දුම් වට්ටම්. දුම් වට්ටම් කියන්නේ විකුණුම් සම්බන්ධව වියදමක්. එහෙනම් දුම් වට්ටම්. ඔන්න අපිට දැන් බෙදා හැරීමේ වියදම් ආවා. බෙදා හැරීමේ කියලා කිව්වට ඔයා මතක තියාගන්න මෙතන නම බෙදා හැරීම වුණාට මේක විකුණුම් සහ බෙදා හැරීම කියන කොටස් දෙකම ඇති වෙනවා. ඊට වඩා දේවල් තියෙනවා. මම දැනට මේ ටික විතරක් උගන්. හරිනේ. ඊට පස්සේ බලන්න ඔන්න දැන් මට පරිපාලන වියදම් ආවා. බෙදා හැරීමේ වියදම් ආවා. හරිනේ. මම මේක හරි. ඊට පස්සේ මට ඊළඟට වියදම් තියෙනවා දරුවනේ මූල්‍ය වියදම්. මූල්‍ය වියදම්. මම කලිනුත් කිව්වා. ව්‍යාපාරිකයාට සමහර වෙලාවට මේ ව්‍යාපාර කටයුතු කරගෙන යන්න ණය ගන්න වෙනවා බැංකුවලින්. බැංකුවලින් ණය ගන්න වෙනවා, తాවකාලික අයිරා ගන්න වෙනවා, ස්ථිර අයිරා ගන්න වෙනවා. එහෙම වුණොත් එහෙම ඒවට පොලිය ගෙවන්න ඕන. බැංකු ණය පොලි, බැංකුවට කොමිෂන්. දැන් ලෙටර් ඔෆ් ගැරන්ටි එහෙම නැත්නම් අපි කියනවා ඒකට බැංකුව අප කර කියලා කියන්නේ. අපි ඒජන්සියක් කරනවා නම් එහෙම බැංකුවකින් බැංකුව අප කරයක් ගන්න ඕන. ඒතකොට ඒ වගේ අවස්ථාවලදී කොමිස් එකක් තමයි බැංකුවට ගෙවන් තින්නේ. අපි කියනවා ලෙටර් ඔෆ් ගැරන්ටි කොමිෂන් කියලා. කොමිස් එකක්. ඒ කොමිස් ඊළඟට බැංකු ගාස්තු මෙන්න මේවා මූල්‍ය වියදම්. එතකොට බැංකු ණය පොලි. බැංකු ණය පොලි. හරි, පළවෙනි තීරුවට දාගත්තා. ඊළඟට බැංකු ගාස්තු, ඊළඟට බැංකු කොමිස්. හරි, බැංකු කොමිස්. එහෙනම් ඒ තුන එකතු කරලා අපි මේ පැත්තට දාගත්ත ඔන්න මූල්‍ය වියදම්. දැන් තව විශේෂයක් තිනෝ ගිනුම් කරන වියදම්, ගිනුම් කරන්නේ වියදම් විශේෂ. දැන් මෙතන අපි පරිපාලන වියදම් කියලා ඉගෙන ගත්තා, බෙදා හැරීමේ වියදම් කියලා කිව්වා, මූල්‍ය වියදම් කියලා කිව්වා. ඊළඟට වෙනත් වියදම්. වෙනත් වියදම්. එතකොට මට එක්කෙනෙක් කියන වෙනත් වියදම් කියන්නේ මොනවද කියලා දැන් නම්ින්ම තේරෙනවා. ඒ කියන්නේ පරිපාලන වියදමුත් නෙවෙයි, බෙදා හැරීමේ වියදමුත් නෙවෙයි, මූල්‍ය වියදමුත් නෙවෙයි. ඔය එකකටවත් අයිති වෙන්නේ නැති වියදම් වලට අපි කියනවා වෙනත් වියදම් කියලා. උදාහරණයක් මෙහෙම. ව්‍යාපාරයේ ගින්නක් ඇති වෙනවා. ගින්නක් ඇති වෙලා ඉවෙලා ව්‍යාපාරයේ තියෙන බඩු තොගෙන් කොටසක් පිච්චිලා විනාශ වෙලා යනවා. රක්ෂණය කරලා තිබ්බට රක්ෂණය හානිපූර්ණ නෙගෙවන්නේ යම්කිසි පොඩි ප්‍රමාණයක් ගෙව්වා සම්පූර්ණ පාඩුවම හම්බුනේ නැහැ. අපිට ඒක තක්සේරු කරන ප්‍රමාණය අනුවනේ හම්බ වෙන්නේ. තක්සේරු කරේ ටිකක් අඩුවෙන් අපිට යම්කිසි අඩු ප්‍රමාණයක් හම්බුනේ. එතකොට රුපියල් ලක්ෂ 10ක බඩු පිච්චිලා ගියා. නමුත් අපිට රක්ෂණ වන්දිය හම්බුනේ ලක්ෂ 9යි. එහෙනම් ලක්ෂයක් අලාභයි. අපි ඒකට කියනවා තොග හානි කියලා. තොග ගිනි ගැනීම, තොග විනාශ වීම. ඒක වියදමක්. ඒක හැමදාම වෙන වියදමක් නෙවෙයි, වෙනත් වියදමක්. පැහැදිලිද? එහෙනම් තොග හානි, තොග හානි. ඊට පස්සේ මෙහෙම දෙයක් හිතන්න. ව්‍යාපාරයේ ඉන්න කැෂිය පොඩි වංචාවක් කරලා ඉවිල්ල ව්‍යාපාරයේ ආච්චු විදින සල්ලි ටිකක් අරන් ගෙදර යනවා. ජොබ් එකට එන්නෙත් නෑ. එහෙනම් මූල්‍ය වංචානේ වට කියන්නේ නේද? එහෙනම් මේවා මූල්‍ය වංචා.
එහෙම හැමදාම වෙන්නේ නැව නෙවෙයි. එන උන්න ඔය වගේ වියදම් ටිකක් ඉන්නත් පුළුවන්. ඒ වියදම් ටිකත් එකතු කරලා මම මෙතෙන්ද දා ගන්නවා. දැන් මම දලලාභය ඊළඟට අතිරේක ආදාය මම මේක තුන්වෙනි තීරුවට දා ගන්නම්. මම මෙතන දෙවෙනි තීරුවට දාලා තින්නේ වැඩිදීමකින් 1 2 3 කියලා මම තීරු තුන නම් කර ගන්නම්. මෙතනත් මම 1 2 3 කියලා ඔයාලට පැහැදිලි වෙන්න ඕන නිසා දා ගන්නම්. ඔබ ගානේ විභාගය හදද්දී මේ ආකෘතිය හදද්දී දාන්න ඕනේ නැහැ. මම මේ එකම ගිනුම තැන් දෙකක හදන නිසා මේ කන්ටිනියුේෂන් එක පෙන්වන්න ඕන නිසා සම්බන්ධය පෙන්වන්න ඕන නිසා මෙහෙම දාගත්තේ. මම දලලාභය අතිරේක ආදායම් කියන දෙක එකතු කරලා මේ ටෝටල් එක මෙතන අරන් තිබ්බා. එහෙනම් දලලාභය මම නැවත දානවා. අතිරේක ආදායම් ටිකක් දැම්මා. ඒ ටික එකතු කරලා උත්තරේ මම ඔන්න මෙතෙන්ට දාගත්තා. හරිනේ. ඊළඟට මම වියදම් ටික දාගත්තා. වියදම් පරිපාලන වියදම් පළවෙනි තීරුවට දාලා එකතුව දෙවෙනි තීරුවට දාගත්තා. බෙදා හැරීමේ වියදම් පළවෙනි තීරුවට දාලා එකතුව දෙවෙනි තීරුවට දාගත්තා. මූල්‍ය වේදම් පළවෙනි තීරුවට දැම්මා එකතුව දෙවෙනි තීරුවට දාගත්තා. වෙනත් වේදම් තොගහානි මූල්‍ය වංචා වගේම පළවෙනි තීරුවට දාලා දෙවෙනි තීරුවට දාගත්තා. ඔන්න මට දැන් මම දෙවෙනි තීරුව මේ 2 3 4 මං කොහොනේ වේදම් වර්ග 4යි කියලා තියෙන්නේ. 1 2 3 4 ඒ ටික එකතු කරාට පස්සේ මට සම්පූර්ණ මේ ව්‍යාපාරේ වේදම් ප්‍රමාණය එනවා. මම ඕගොල්ලන්ට කිව්වා ශුද්ධ ලාභය හොයන්නේ කොහොමද? දලලාභයට අතිරේක ආදායම් එකතු කරනවා. මෙන්න දලලාභය අතිරේක ආදායම් එකතු කරා. එන්න උත්තරයක් ආවා. ඒකෙන් අනෙකුත් වියදම් ටික ඔක්කොම වියදම් ව්‍යාපාර දින අනෙත් වියදම් ටික අඩු කරාට පස්සේ තමයි මට ශුද්ධ ලාභය එන්නේ. මෙන්න දරුවනේ ශුද්ධ ලාභය මට ආවා. මම ශුද්ධ ලාභය හොයලා ඉවරයි. මම දලලාභය හෙව්වා. විකුණුම් පිරිව හොයාගත්ත දලලාභය හොයාගත්ත. ඊට පස්සේ ඒකට අතිරේක ආදායම් ටික එකතු කරා. මෙන්න එකතු කරලා දාගත්තා. වියදම් ටික අඩු ඔක්කොම දාලා ඒ ටික අඩු ටෝටල් එකක් අරගෙන මේකෙන් මේක අඩු කරාට පස්සේ වෙන ශුද්ධ ලාභය ආව මට. එතකොට ලාභ අලාභ ප්‍රකාශනයේ ශුද්ධ ලාභය හොයන්න ඕන. මෙන්න මම ශුද්ධ ලාභය හොයාගත්තා. මේ ශුද්ධ ලාභය හොයාගත්තාම මේ ශුද්ධ ලාභයට මේ හොයාගත්තු සංඛ්‍යාවට මම යමක් යටින් ලියන්න ඕන. මොකක්ද? ශුද්ධ ලාභය ප්‍රාග්ධන ගිනුමට ගෙන ගියා. ගෙන ගියා කියලා ලියුවා. ඔන්න ශුද්ධ ලාභය ප්‍රාග්ධන ගිනුමට ගෙන ගියා. මේ කියන්නේ මොකක්ද? ශුද්ධ ලාභය අයිති කාටද? ව්‍යාපාරේ අනහරි ව්‍යාපාරේ කාටද? අයිතිකරුට. අයිතිකරුගේ ගිනුම හඳුන්වන්නේ මොන ළමින්ද? ප්‍රාග්ධන ගිනුම. එහෙනම් අයිතිකරුගේ හිමිකම එහෙම නැත්නම් ප්‍රාග්ධනය වැඩි වෙනවා මොකක් නිසාද? ශුද්ධ ලාභය නිසා. නේද? ව්‍යාපාරයක් කරන් යනවා. ව්‍යාපාරේ ලාභ ලැබුවාම ඒ ලාභය අයිති කාටද? අයිතිකාරයාට. ව්‍යාපාරයේ අයිතිකාරයාට අයිති මුදල මොකක්ද? ප්‍රාග්ධනය. එහෙනම් ලාභය නිසා මොකක්ද වෙන්නේ? ප්‍රාග්ධනය වැඩි වෙනවා. එක්සලන්ට්. අන්න හරි. එහෙනම් අපි මෙතන ලියනවා ශුද්ධ ලාභය ප්‍රාග්ධන ගිනුමට ගෙන ගියා. එහෙම නැත්නම් ප්‍රාග්ධන ගිනුමට එකතු කළා. එහෙම නැත්නම් ප්‍රාග්ධන ගිනුමට බැර කළා. මොනවා ලිව්වත් හරි. ඔය කරත් වුණම හරි. එහෙනම් මෙන්න අපි දරුවනේ ශුද්ධ ලාභය හෙව්වා. දැන් ඔයාට හිතනවාද අවසන් ගිනුම් කියන එක අමාරුයි කියලා? මේ ලාභ හොවලාභ ප්‍රකාශනය හරිම ලේසි. මම දලලාභය කියන්නේ මොකක්ද කියලා කතා කළා. දලලාභය හොයලා පෙන්නුවා. ඊට පස්සේ මම ශුද්ධ ලාභය හොයන්නේ කොහොමද කියලා කිව්වා. දලලාභයට අතිරේක ආදායම් එකතු කරනවා. ව්‍යාපාරයේ අනිකුත් වියදම් වර්ග පරිපාලන වියදම් බෙදා හැරීමේ වියදම් මූල්‍ය වියදම් වෙනත් වියදම් අඩු කරනවා. ආවට පස්සේ දලලාභයට අතිරේක ආදායම් එකතු කරනවා. මේ වියදම් ටික එකතු අඩු කරනවා. අඩු කරාට පස්සේ එන උත්තරේ මට මොකක්ද? ශුද්ධ ලාභය. හරිම ලේසි. මගේ දරුවෝ ඔක්කොට මගේ දරුවන්ට මේ අවසන් ගිනුම් එහෙම නැත්නම් මූල්‍ය ප්‍රකාශනවල ලාභ හෝ අලාභ ප්‍රකාශනය කියන එක දැන් හොඳට පැහැදිලි ඇති. දරුවනේ වාට මේක පැහැදිලි වුණේ නැත්තම් මේ වීඩියෝ එක සම්පූර්ණයෙන් එක දිගට. හරිද? කෑලි කෑලි කඩ කඩ බලන්න එපා. මේක එක දිගට බලන්න. පළවෙනි වතාවය බලන්න. ඔයාට මේක තරමක් පැහැදිලි වේවි. තවදුරටත් පැහැදිලි කරගන්න දෙවෙනි වතාවය බලන්න. දෙවතාවක් බැලුවට පස්සේ ඔබට හොඳටම මේක පැහැදිලි වේවි. ඒතකොට කාරණා දෙකක් මම කාරණා තුනක් වැදගත් කියලා කිව්වා. එකක් තමයි ගිනුම් කරන ක්‍රියාවලිය. මේ අවසන් ගිනුම් එන්නේ කොහොමද කියන එක මම අද සාකච්ඡා කළා. දෙවෙනි එක මම කිව්වා ආකෘතිය හරි වැදගත් කියලා. මම ලාභ හෝ අලාභ ගිනුමේ නැත ලාභ හෝ අලාභ ප්‍රකාශනයේ ආකෘතිය කතා කළා. හරිද? තුමනි කාරණාව ගැලපිලි. ගැලපිලි කරන්න කලින් තව අපිට දෙයක් කරන්න තියෙනවා. මොකද්ද? දෙවෙනි මොකද්ද? දෙවෙනි මූල්‍ය ප්‍රකාශනය හදන්න ඕන. මොකද්ද? මූල්‍ය තත්ත්ව ප්‍රකාශනය.
එතකොට මූල තත්ත්ව ප්‍රකාශනයේත් මම ආකෘතිය ඔයගොල්ලන්ට කියලා දෙනවා සවිස්තරාත්මකව. එතකොට අපි මූල්‍ය ප්‍රකාශන දෙකේම ෆෝමැට් දෙක දන්නවා. ඒ කියන්නේ විභාගයේ අවසන් ගිණුම් ප්‍රශ්නෙන් 150ක් හරි 150ක් හරි. කියන්නේ අවසන් ගිණුම් කියන්නේ කොහොමද කොහොමද මේක හදන්නේ මූලික සංකල්පය ඉගෙන ගත්තා. ලාභ වලාභ ප්‍රකාශනයේ ෆෝමැට් එක ඉගෙන ගත්තා. අපි ලබන සතියේදී මත ඊළඟ වීඩියෝ එකේදී මූල තත්ත්ව ප්‍රකාශනයේ ෆෝමැට් එක ඉගෙන ගන්නවා. ඊට පස්සේ අපිට කරන්න දෙන්නේ මොකක්ද? ගැළපිලි සටහන්. මම ගැළපිලි සටහන් ඊට පස්සේ කරනවා. ගැළපිලි සටහන් කරලා ගණන් 3ක් 4ක් හදුවට පස්සේ ඔයාට අවසන් ගිණුම් හදන එක නැතින්. මේකේ රොකට් සයන්ස් එකක් නැහැ. හරි සරල දෙයක් තියෙනවා. හරි දරුවනේ. මම තවදුරටත් කතා කරන්නේ නැහැ. මම හිතනවා මේ ෆෝමැට් එක මේ හදපු දේ මේ කතා කරපු දේවල් හැම දෙයක්ම හොඳින් මතක තියාගන්න විශේෂයෙන් මේ ෆෝමැට් එක මේ රූල් වලට දාන විදිය මේවා හරි වැදගත් වෙනවා. දැන් බලන්න විකුණුම් තුන්වෙනි තීරුවට දාන්න. මේ දලලාභය දක්වා හදන ඒවා සහ මේ අතිරේක ආදායම් දක්වා හදන ඒවා මේ කොලම් දෙක විතරයි පාවිච්චි කරන්නේ. මෙන්න මේ දෙවෙනි තුන්වෙනි කොලම් දෙක විතරයි පාවිච්චි කරන්නේ. ඊට පස්සේ අපි මෙන්න මේ වියදම් දානකොට පරිපාලන වියදම් බෙදහැරීමේ වියදම් මූල්‍ය වෙනත් වියදම් උනේ වියදම් වර්ග දානකොට තමයි පළවෙනි තීරුවේ දාලා ඒ ටෝටල් එක දෙවෙනි තීරුවට දාන්නේ. පළවෙනි තීරුවේ දානෝ ටෝටල් එක දෙවෙනි තීරුවට දාන්න. පළවෙනි තීරුවට දාන ටෝටල් එක දෙවෙනි තීරුවට දාන්න. ඊට පස්සේ දෙවෙනි තීරුවේ තියෙන ටෝටල් 4 අරගෙන තුන්වෙනි තීරුවට දාන්න. දාලා උඩ එකෙන් පහළ එක අඩු කරලා සුද්ධ ලාභය කියලා ලියනවා. ඔච්චරයි කරන්න තියෙන්නේ. හරි. එහෙනම් අපි ඊළඟ දවසේදී මූල්‍ය තත්ත්ව ප්‍රකාශනය ෆෝමැට් එක තියරි එක ඉගෙන ගන්න බලාපොරොත්තුෙන් ඊළඟ දවසේ හම්බෙමු දරුවනේ. වීඩියෝ එක හොඳයි කියලා හිතනවා නම් මේකට ලයික් එකක් දාන්න. ඒ වගේම මේක තවත් කෙනෙකුට බලා ගන්න ඔයාගේ Facebook වල ඔයා ඉන්න social media වල මේක ෂෙයා කරන්න මේ link එක ෂෙයා කළා. අනිත් සහෝදර සහෝදරියන්ට අනිත් දූල පුතාලාටත් බලා ගන්න අවස්ථාව ලබා දෙන්න කිලිමත් එක්ක ඔබ කැමති නම් මේ channel එකට ඔබ යමක් ඉගෙන ගන්නවා නම් මේ channel එක subscribe කරන්න කියන ඉල්ලීමත් එක්ක අපි ඊළඟ සතියේදී මූලිකත්ව ප්‍රකාශනය ඉගෙන ගන්න සූදානමින් හමු වෙනවා කියන විශ්වාසය සහ බලාපොරොත්තුව ඔබට ලබා දෙමින් මම සමුගන්නවා. බොහොම ස්තුතියි. ආයුබෝවන්.